principals come salestare. Şaşırtma bir bak, yeni kaderi yapılıyor, bir kutuyor gibi. Kolunu, gambahak kalıtı, mağdur, mağdurlu, garlı, mağdurlu, kâdalı sana. Kulmekli, avgırak musibadı, ekasıya
හරි දරුවනේ සුබ උදෑසන පුතාලට. පුතාලා හැමෝම සම්බන්ධද? ඇහෙනවද මාව? පේනවද? තිරේ යන්නේවා? ඔව් සර්. හරි. අද මම සාකච්ඡා කරන්න බලාපොරොත්තු වුණේ 2018 පේපර් එක. පුතාලා 2019 අපි සම්පූර්ණ කරා නේද? 2019 පේපර් එක අපි සම්පූර්ණ කරා නේද ගිය සතියේ? නෑ සතා චුට්ටක් තියෙනවා. චුට්ටක් තියෙනවා. ඔව්. සෙකන්ඩ් පේපර් එකේද? ඔව් සර්. 3 වෙනකම් විතරයි කරේ. එහෙමද? එහෙනම් ඒක ළඟට ගන්න සූදානම් කරගන්න. අපි ඒක සාකච්ඡා කරමු. හරි? ඒක ළඟට ගන්න. හරි දරුවනේ. මම හිතන්නේ ප්‍රශ්නාංක 3 වෙනකන් අපි සාකච්ඡා කරානේ කෝණ ගැන. කෝණ ගැනත් මතක් කරමි. අපි එතකොට දැන් සාකච්ඡා කරන්න හදන්නේ පුතේ මේ පේපර් එකේ ප්‍රශ්නාංක 4. ප්‍රශ්නාංක 4. දුවල පුතාලා හැමෝම සූදානම් ඇතිනේ. මේ ප්‍රශ්නාංක 4 වෙන් වෙන්නේ පුතේ විජීය ප්‍රකාශන වලට. ඇපල් ගෙඩියක මිල රුපියල් x වේ. දොඩම් ගෙඩියක මිල රුපියල් 25ක් වේ. ඇපල් ගෙඩි 3ක් සහ දොඩම් ගෙඩි 2ක් මිලදී ගැනීමට රුපියල් 140ක් වැය වේ නම් ඉහත තොරතුරු ඇසුරෙන් සමීකරණයක් ගොඩනගන්න. ඉහත සමීකරණය විසඳීමෙන් ඇපල් ගෙඩියක මිල සොයන්න කියලා කියනවා. එතකොට මේ පුතේ ඇපල් ගෙඩියක මිල රුපියල් x ලු දොඩම් ගෙඩියක මිල රුපියල් 25යි. එහෙනම් අපේ උත්තරය 4A කොටස ඇපල් ගෙඩියක මිල x දොඩම් ගෙඩියක මිල රුපියල් 25යි ඇපල් ගෙඩි 3යි. එතකොට 3යි x. ඇපල් ගෙඩි 3යි. දොඩම් ගෙඩි 2යි. ඒ කියන්නේ 25ව 2ක් 50යි. මේ තමයි මේ මිලදී ගැනීමට යන වියදම x ඇසුරේ. නමුත් අපිට ඒ සඳහා යන වියදම රුපියල් 140යි කියලා දීලා තියෙනවා. 140යි. එහෙනම් මේ එන සමීකරණය. මේක තමයි A ගේ පළවෙනි කොටස. දෙවෙනි කොටසට අපි ගියොත් ඉහත සමීකරණයේ විසඳීමෙන් ඇපල් ගෙඩියක මිල සොයන්න. මේක විසඳන්න. එතකොට පුතේ 3x එකතු කිරීම 50 සමාන 140 අපි විසඳනවා. කොහොමද විසඳන්නේ? පුතාලා දන්නවා සරල සමීකරණ විසඳන ක්‍රම දෙකයි අපි විජීය ක්‍රම සහ ගැලීම් සටහන්. මෙතන ඇත්තම ගැලීම් සටහන් අපි යොදාගන්නේ නැහැ. විජීය ක්‍රම වලින් තමයි අපි සමීකරණ විසඳන්න සූදානම් වෙන්න ඕනේ. හේතුව ගැලීම් සටහන් අපි යොදාගත්තේ විජීය ක්‍රමේ හඳුනා ගැනීමට විතරයි. එතකොට අපි මෙතන කරන්නේ පුතාලට පේනවා මෙතන 50 x තනි කරගන්න. ඔව්. මිස්ටර් ඔව්. පළවෙනි ගානට උත්තරේ පොඩ්ඩක් කියනවද? පළවෙනි ගානට උත්තරේ ඇපල් ගෙඩියක මිල x ඇපල් ගෙඩි 3යිනේ පුතා. එතකොට 3යි x. දොඩම් ගෙඩියක මිල 25යි දොඩම් ගෙඩි 2යි. එතකොට 50යි. 3යි x එකතු කිරීම 50 සමාන 140යි. තරුෂ පේන්නේ නැද්ද ස්ක්‍රීන් එක? හරිද? නෑ. පේන්නේ නැහැ සර්. පේන්නේ?
හැමෝටම පේන්නේ නැද්ද? sir. Thank you. පේන්නේ නැති දුව පොඩ්ඩක් පුතේ බලන්න මේ ඉවත් වෙලා ආයි නැවත සම්බන්ධ වෙන්න බලන්න. ටිකක් වෙලා ගියාම හරියයි සමහර වෙලාවට. හරි පුතේ. ඊට පස්සේ අපි දැන් මේක විසඳගෙන යන්න ඕන. මේකෙන් අපි මොකද කරන්නේ මුලින්ම? 50 අඩු කර ගන්න ඕන. දෙපැත්තෙම. මෙයානුත් 50 අඩු කරනවා මෙතනිනුත් 50 අඩු වෙනවා. 50ට 50 ඉවත් වෙනවා. 3යි x සමානයි පුතේ මෙතන එන්නේ එතකොට 90යි. එතකොට අපි කරන්නේ 3ෙන් බෙදනවා. ඊට ප්‍රතිලෝමය කරන්නේ. 90ක් 3ෙන් බෙදනවා නේ පුතේ. 3ට 3 ඉවත් වෙනවා. x සමානයි 30යි. හැබැයි අවසානයේ අපෙන් අහන්නේ මොකද්ද? ඉහත විසඳීමේ ඇපල් ගෙඩියක මිල. එම නිසා අපි ලියනවා පුතා ඇපල් ගෙඩියක මිල කියලා. ඇපල් ගෙඩියක මිල රුපියල් 30කි. අන්න එහෙම අපි ලියනවා. ඇපල් ගෙඩියක මිල රුපියල් 30කි. පැහැදිලි? ඔන්න ඔහොම විදිහට පුතේ එන්න ඕන. Excuse me, sir. කියන්න පුතේ. පේන්නේ නේ. පුතේ පේන්නේ? ඔව්. සර් DP කියලා විතරයි වැටිලා තියෙන්නේ. ඒ DP කියන තැන ක්ලික් කරාද? සර් ක්ලික් කරාට මුකුත් වෙන්නේ නැහැ. පුතා ෆෝන් එකෙන්ද සම්බන්ධ වෙලා තියෙන්නේ? කලබල වෙන්න එපා ටිකක් මේ ওই ෆෝන් එකේ මේ ඉන්ටර්නෙට් වල තියෙන කාරණාවක් ඉද ටිකක් වෙලා සමහර වෙලාවට මේක යයි වීඩියෝ එක ඔන් වෙන්න. දැන් මාව ඇහෙනවනේ ඔයාලට. ඇහෙනවා කියන්නේ සම්බන්ධතාවයේ තියෙනවා. වීඩියෝ එක තමයි උතන්ට අප්ලෝඩ් වෙන්නේ නැත්තේ. ටිකක් වෙලා ගිහිල්ලා හරියන්නත් පුළුවන්. එහෙම නැති වුණත් මම මේක වීඩියෝ මේ රෙකෝඩ් කරනවා. රෙකෝඩ් කරනවා පුතාට ඒතකොට පසුව මේ බලන්න පුළුවන්. එතකන් අහගෙන ඉන්න. ඔක සමහර වෙලාවට මේ ටිකක් වෙලා වෙයි පුතේ හරි. මීට ඉස්සෙල්ලා ඔයගොල්ලෝ සම්බන්ධ වෙලා තිබුණානේ. හරි. දැන් අපි යනවා B කොටසට. මේකට ලකුණු ප්‍රදානය කරගෙන මෙයා මුනේද? මේකට ලකුණු ලැබෙන්නේ පුතේ මෙහෙමයි. සමීකරණයේ ගොඩනගනවාට පුතාලට ලැබෙනවා ලකුණු දෙකක්. ලකුණු දෙකක් ලැබෙනවා. ඊට පස්සේ මේ 50 අඩු කරන අවස්ථාවට 1යි 3ෙන් බෙදන අවස්ථාවට 1යි උත්තරේට 1යි මෙතන ලකුණු 3යි. ලකුණු 3ක් ලැබෙනවා. එතකොට මෙතන මේ කොටස ත්‍රිකෝණයක් තුල ලකුණු 5යි කියලා දාගන්න. ත්‍රිකෝණයක් තුල ලකුණු 5යි කියලා දාගන්න. අපි එනවා දැන් B කොටසට. B කොටසට අපි එන්න හදන්නේ. දරුවනි B කොටස. මේකේ කියනවා මෙහෙම. මේකේ කියනවා ABCD ඍජුකෝණාංශයක වර්ගඵලයේ සමාන කුඩා ඍජුකෝණාංශ පහකට වෙන් කර ඇති ආකාරය රූපේ දැක්වේ. එමෙ තියෙනවා පුතේ ඍජුකෝණාංශය. සර් මට ඇහෙන්නේ ආයි ලිව් වෙලා කොහමද එන්නේ? පුතා ලිව්වෙලා ඊට පස්සේ ඒවා අතන මේ වම් අත පැත්තේ උඩ පෙන්නනවා ධම්මිකස ඔන්ලයින් ප්‍රොසෙසිං හරි ප්‍රොග්‍රෙසිං හරි කියලා තියෙනවා නිල් පාටට. වම් අත පැත්තේ උඩ. එහෙම එතන ක්ලික් කරාම enter the classroom කියලා එන්න පුළුවන්. එහෙම නැති වුණොත් මම ආයි ටිකට් එකක් දෙන්නම්. ABCD ඍජුකෝණාංශයේ වර්ගඵලයෙන් සමාන කුඩා ඍජුකෝණාංශ පහකට වෙන් කර ඇති ආකාරයේ රූපේ දැක්වේ. නේ? රූපේ දැක්වේ. එතකොට පුතේ මේක දීලා තියෙනවා මෙහෙම මේ ABCD A
B C D කියලා. මෙතන එක කොටසක් කොහොම වෙන් වෙනවා? 2යි 3යි 4යි 5යි. කුඩා ඍජුකෝණාංශයේ වර්ගඵලය 3යි ඒ වේ. සමාන කුඩා ඍජුකෝණාංශ 5කට වෙන් කර ඇත. රූපයේ දැක්වේ කුඩා ඍජුකෝණාංශයේ වර්ගඵලය 3යි ඒ වේ. ABCD ඍජුකෝණාංශයේ වර්ගඵලය කැපිටල් A නම් A හා සිම්පල් A අතර සම්බන්ධතාවය දැක්වීම සඳහා සූත්‍රයක් ගොඩනගන්න. මේ ලොකු ඍජුකෝණාංශයේ වර්ගඵලය කැපිටල් A ලු පොඩි එකනා 3යි A ලු මේ අතර සම්බන්ධය වෙන්නේ පුතේ පුතාලා දන්නවා මේ වගේ කොටස් පහක් තියෙනවා. එහෙනම් 3යි A ගුණ කරනවා පුතේ 5න්. නේ 1 2 3 4 5. එතකොට කැපිටල් A සමානයි පස්වර 3 15යි A කියලා අපිට සූත්‍රය ගොඩනගන්න පුළුවන්. ඊට පස්සේ දෙවෙනි කොටස ඉහත ABCD ඍජුකෝණාංශයේ වර්ගඵලයට වඩා වර්ග ඒකක 4ක් අඩු වූ වෙනත් ඍජුකෝණාංශයක වර්ගඵලය B නම් ඉහත ABCD ඍජුකෝණාංශයේ වර්ගඵලයට වඩා වර්ග ඒකක 4ක් අඩු වූ වෙනත් ඍජුකෝණාංශයක වර්ගඵලය B නම් B හා A අතර සම්බන්ධය දැක්වෙන සූත්‍රය ගොඩනගන්න. තවත් ඍජුකෝණාංශයක් තියෙනවලු පුතේ එයාගේ වර්ගඵලය මේ වර්ගඵලයට වඩා වර්ග ඒකක 4ක් අඩුයිලු. එතකොට පුතාලට කියනවා ඍජුකෝණාංශ වර්ගඵලය B නම් 4ක් අඩු වූ වෙනත් ඍජුකෝණාංශයක වර්ගඵලය B නම් B හා A අතර සම්බන්ධය දැක්වීමට සූත්‍රයක් ගොඩනගන්නලු. නේ මේ තියෙන ඒකක ගානට වඩා 4ක් අඩුයිලු B ගේ. එහෙනම් පුතා B කියන්නේ B ගේ වර්ගඵලය වෙන්නේ මේ 15යි A ගෙන් අඩු වෙන්න ඕන පුතේ 4ක්. 15යි A ගෙන් 4ක් අඩු වෙන්න ඕන. එතකොට තමයි B ගේ වර්ගඵලය එන්නේ. නේ ඊළඟට අපිට දෙනවා A සමානයි 2 වන විට AB අගයන් වෙනම සොයන්නලු. අන්න ආදේශය. A සමානයි 2 විට අපි මුලින්ම මෙයාව හොයනවා. කැපිටල් A සමානයි 15 ගුණ කිරීම 2 ඒ කියන්නේ 30යි. අපි උත්තරේ ලියනවා පුතා වර්ග ඒකක 30යි කියලා. වර්ග ඒකක 30යි. ඔන්න පළවෙනි එක. B සමානයි අපිට ගන්න පුළුවන් පුතේ B ව මම මෙතනින් පහළට ගන්නම්. මේ මෙතන B සමානයි එතකොට එන්නේ මෙතන 15 ගුණ කිරීම 2 අඩු කිරීම 4 කියලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් කෙලින්ම අපි 30න් 4ක් අඩු කරනවා. 30න් 4ක් අඩු කරනවා. ඒ කියන්නේ 26යි. අපි අවසානයේ ලියන උත්තරේ වර්ග ඒකක 26යි කියලා. වර්ග ඒකක 26කි කියලා ලියනවා පුතේ. වර්ග ඒකක 26යි. පුතාලට මේ හා සම්බන්ධව අහන්න යමක් තියෙනවා නම් අහන්න සද්ද නැතුව ඉන්න එපා. හරි? එහෙමනම් මේකට ලකුණු තව 6ක් තියෙනවා. ඉස්සෙල්ලා කොටසේ ලකුණු 5යි මෙතනට ලකුණු 6යි. ලකුණු 6 එන්නේ පුතේ මෙහෙමයි. අපි ගත්තොත් එහෙම 3යි 5න් ගුණ කරලා 15යි 2යි. මෙතන 1යි. මෙතනට දෙකක් දාගන්න. 2යි. ඊට පස්සේ 30ට 1යි 26ට 1යි. එතකොට ලකුණු 2යි. ඒ අනුව B කොටස දුවේ පුතේ ලකුණු 6යි. ඒ අනුව ප්‍රශ්නාංක 4 සමස්ත ලකුණු 11න් කීයද කියලා දාන්න. හරියට මාක් කරන්න. 11න් කීයද කියලා දාන්න. හරිද පැහැදිලිද පුතේ? පුතාලට යම් ගැටලුවක් තියෙනවද? ඒකේ දෙවෙනි ගානට A අඩු කිරීම 4 සමානයි B කියලා දැම්මට කමක් නැද්ද? 30 අඩු කිරීම 4 සමානයි B කියලා. දෙවෙනි ගානට මෙතන.
හා? ඔය 4 කියන්නේ දෙවෙනි කොටස. සමානයි B. හා? අඩු කිරීම 4 සමානයි B. B කොටස දෙවැනි ගාන. B කොටසේ දෙවෙනි ගානේ මේ B කියන වර්ගඵලය පුතා කියන්නේ කොහොමද? 4 සමාන මොකද මට පැහැදිලි වුණේ නැහැ. මේකේ උත්තරේ නේද පුතා කියන්නේ? අයි කියන්නේ? B කොටස දෙවැනි ගානේ A අඩු කිරීම 4 සමානයි B. බෑ නේද පුතේ? A අඩු කිරීම 4 සමානයි B වෙන්නේ නැහැ නේද? මේ මුළු ඍජු කෝණාශ්‍රයේ වර්ගඵලයෙන් නේද 4ක් අඩු වෙන්නේ. ඉහත ABCD ඍජු කෝණාශ්‍රයේ වර්ගඵලයට වඩා මේ ඉහත ඍජු කෝණාශ්‍රයේ මෙතන අවයකන කැපිටල් Aද මෙතන දාලා තියෙන්නේ. කැපිටල් Aද. කැපිටල් A මෙතනට අදාළ වෙන්න බෑ. මොකද මේකේ කියනවා B හා සිම්පල් A අතර සම්බන්ධයක්. කැපිටල් A මෙතන සම්බන්ධ කරන්න කියලා නෑ. B හා A අතර. උත්තරේ පුතා මේකම එන්න ඕන. නේද? මෙයාගේ වර්ගඵලය අපිට එන්නේ 15යි A නේ. ඒ 15යි A ගෙන් 4ක් අඩු වුණාම තමයි B ට සමාන වෙන්නේ. එතන පුතේ ඒකම එන්න ඕන. අපිට කියලා තියෙන දේ තමයි අපිට ගොඩනගන්න ඕනේ. හරි. එහෙනම් අපි එනවා ප්‍රශ්නාංක 5ට දැන්. 5 වෙනි ප්‍රශ්නෙට අපි එන්න හදන්නේ. සූදානම් කරගන්න බලමු. 5 වෙනි ප්‍රශ්නේ. ප්‍රශ්නාංක 5. ප්‍රශ්නාංක 5 පහේ තියෙන පුතා දශම සම්බන්ධව තමයි පුතාලගේ ප්‍රශ්න කරන්නේ දශම සම්බන්ධව. මේ පහේ A කොටස ෆෝමියුලා ක්‍රමාංක 1 1.5 දශම සංඛ්‍යාවක් ලෙස ලියන්නලු. දශම සංඛ්‍යාවක් ලෙස. එතකොට පුතේ අපිට මේක ගන්න පුළුවන් 1 5න් පංගු 2 අපිට හදා ගන්න පුළුවන් 10න් පංගු ලෙස. 5න් 2 අපි ගුණ කරනවා 2කින්. මේ දෙන්නම 2කින් ගුණ කරනවා. එතකොට පුතාලට පේනවා මෙතන ඉන්නේ 1.10න් 4. 1.10න් 4. 1.10න් 4යි කියන්නේ පුතා 1.4. 1.4. ඊළඟට දෙවෙනි කොටස 2.3 භාග සංඛ්‍යාවක් ලෙස දක්වන්නලු. දශම ස්ථාන 1යි නම් පුතේ 10න් පංගු. මෙයා එන්නේ 10න් 23යි. 10න් 23යි. භාග සංඛ්‍යාවක් ලෙස අහන්නේ. එතකොට මෙතනින් එහාට අපිට යමක් කරන්න බෑ. ඔබ මේක මිශ්‍ර සංඛ්‍යාවක් කරලා තියන්න එපා. 2යි 10න් 3යි කියලා කිව්වොත් ඒක මිශ්‍ර සංඛ්‍යාවක්. මිශ්‍ර සංඛ්‍යාවක්. භාගයක්. එහෙනම් මේක තමයි අවස්ථාව. මේක අපි දන්නවා විෂම භාගයක් විදිහට තමයි ගොඩ නැගෙන්නේ. ඊළඟට B කොටස පළවෙනි එක 2.04.3 ගුණ කිරීම 4. දුල පුතාලා දන්නවා අපි මේ දශම තිත ගැන සැලකිල්ල දක්වන්නේ අපි ගුණ කරනවා 2043 4න් ওই විදියට. එතකොට මේ දකුණු අත පැත්තට බර වෙන්න මේ සුළු කිරීම කරන්න. 4 වර 3 12න් එකක් ඉතුරු 4 වර 16 එකයි 17යි 4 වර 2 8යි පුතේ. නේ? එතකොට මෙතන උත්තරේ එන්නේ 8යි 1යි 7යි 2යි. නමුත් දශම ස්ථාන අපි 3ක් වෙන් කරනවා. 1 2 3 දුල පුතාලාගේ උත්තරය 8.1යි 7යි 2 වෙන්න ඕන. දෙවෙනි ප්‍රශ්නේ ප්‍රශ්නාංක 2. ඒකේ තියෙන්නේ පුතේ 7.2යි 4යි 3යි 8 ගුණ කරනවා 1000න්. 1000න්. අපි දන්නවා දශම සංඛ්‍යාවක් 100න් 1000න් 1000න් ගුණ කරනකොට මේ දශම තිත අපි මෙහාට ගෙනියනවා පුතේ වාර 3ක්. එතකොට එනවා 1යි 2යි 3යි. ඔබේ උත්තරය එන්න ඕන 7243.8. මේ 7243.8. අපි එනවා ප්‍රශ්නාංක 3ට. ඒකේ තියෙන්නේ 1යි කතා කරන්නේ. කියන්න. මට සර් 7000
7243.8යි තව අගට මේ බිංදු මේ 3කුත් ආවා. බිංදු 3ක් දැම්මේ. අපි පුතේ මතකද 6 පන්තියේදී කරන්නේ පුතේ මේ දශම සංඛ්‍යාවක් ගුණ වෙනවා කියන්නේ පුතේ අගේ වැඩි වෙනවා කියන එකනේ. මෙයාගේ මේ ගුණේ අගේ වැඩි වෙනවා. අගේ වැඩි වෙන්න නම් පුතේ මේ දශම ස්ථානයේ අපි ගෙන යන්න ඕනේ දකුණු අත පැත්තටනේ. දැන් 7.2.4.3.8. තව එකක් මෙහාට ගෙනිච්චොත් පුතේ 72 වෙනවනේ. එතකොට 7ට වඩා 72 යගේ වැඩි. ඊට පස්සේ 724 යගේ ඊට වැඩි. එතකොට පුතේ 1000න් ගුණ වෙනවා කියන්නේ දශම ස්ථාන 3ක් අපි දකුණු අත පැත්තට ගෙනියනවනේ මනෝමයෙන්. නේ? එතකොට 3ක් මෙයාව ගෙනිච්චාම පුතේ 1යි 2යි 3යිනේ. ආයි බිංදු දාන්න අවශ්‍යතාවයක් එන්නේ නැහැ නේද? එතකොට මෙතන එන්නේ 7243.8යි. හැබැයි ඔයා දැන් මෙතනට අගට බිංදු දාලා තියෙනවා නම් පිළිතුරට හානියක් වෙන්නේ නැහැ. පිළිතුරට හානියක් නැහැ. අගයට හානියක් නැහැ. අවශ්‍ය නැහැ. ලකුණු අඩු වෙන්නේ නැහැ. ඒක ඔයා රතු පෑනෙන් ඒ ටික කපලා පෙන්වන්න නැත්නම් ඔයා ඒක පුරුද්දක් විදියට දිගටම කරන්න පුළුවන්. මේ අගට දශම සංඛ්‍යාවේ අගට බිංදු එකතු කිරීමෙන් එහි වටිනාකම මේ ඒ කියන්නේ ඒක අවශ්‍ය නැහැ. ඒ කියන්නේ ප්‍රතිඵලය වෙනස් වෙන්නේ නැහැ. අගේ වටිනාකම ඒකට නැහැ. එතකොට මෙතන 1.36 හරි 1.36 10න් බෙදන්න තියෙන්නේ. 10න් බෙදනකොට කියන්න. සර් මට පේන්නේ නැහැ ස්ක්‍රීන් එක. ඒක තමයි මම පුතේ මුලින් කිව්වේ මේ එතන ඉන්ටර්නෙට් වල ගැටලුවක් ඇත්තේ. ටිකක් වෙලා බලාගෙන ඉන්න නැත්නම් අර ආයි ඉවත් වෙලා සම්බන්ධ වෙන්න බලන්න. මේක රෙකෝඩ් කරනවා පුතේ. හරි? රෙකෝඩ් කරනවා. පුතා නැවත බලන්න පුළුවන්. ඒක අනිත් එක දැන් මේ අහගෙන ඉන්නකෝ. හරි? අතන මේ මොන ප්‍රශ්නයක් අද ඉන්ටර්නෙට් වල ගැටලුවක් තියෙන්නේ. මේක ටිකක් ප්‍රබල අන්තර්ජාල පහසුකමක් තියෙන්න ඕන. හරි. 1.36 බෙදීම 10 වුණාම බෙදෙනකොට අගේ අඩු වෙනවා. එතකොට දශම තිත අපි ගෙනියන්නේ වම් අත පැත්තට. මෙහාට එකක් එනවා. එතකොට එන්නේ පුතා 0.136. එතන අපි බිංදුව දාන්නේ ඇයි? බිංදුව දාන්නේ නැත්තම් මේක කියවන්න අපහසුයි. කියවන්න අපහසුයි. පූර්ණාංශයක් නැහැනේ. දශම සංඛ්‍යාවක කොටස් දෙකයිනේ පූර්ණ කොටස දශම කොටස. ඒතර පූර්ණ කොටස මෙතන නැති හින්දා අපි එතන බිංදුව ඇතුළත් කරනවා කියවනකොට එතකොට 0.136 කියලා තමයි කියන්නේ. හතරවෙනි කොටස. හොඳේ ඔය මයික් එක ඕෆ් කරගන්න. එතකොට තමයි මේ මයික් ඕෆ් කරගන්න මම මුලින්ම අවශ්‍ය වුණොත් විතර කතා කරන්නේ. 25.8.2.4 බෙදීම 8. අන්න එතකොට අපි යන්න වෙන පුතේ දීර්ඝ බෙදීමකට. කියන්නේ. සර් ඔය බිංදුව දාන්න ඕනේ. මේ බිංදුව නම් අත්‍යවශ්‍යයි. තේරුණාද? මේ සංඛ්‍යාව සම්පූර්ණ වෙන්නේ නැහැ. පූර්ණාංශය නැත්නම් බිංදුව එන්න ඕන පුතා කියවන්න බෑනේ නැත්තම්. 0.136 කියලා කියන්නේ අපි. බිංදුවයි 0.136. ඒකෙන්න ඕන. අන්න ඒව අනිවාර්යයෙන්ම සටහන් කරගන්න. ඒවා අපි 6 පන්තියේ කරපු කොටස්. ඊළඟට අපි එනවා 4 වෙනි කොටස. මම මෙතන බෙදනවා. අපි දීර්ඝ බෙදීමට යන්නේ පුතේ. දීර්ඝ බෙදීම. 25.8.2.4 අපි බෙදනවා 8න්. පුතාලා දන්නවා 25ට 2ට නෑනේ බෙදනකොට මුල් ඉලක්කම ඉඳන් බෙදාගෙන යන්නේ. 25ට 8 ඒවා 3යි 8 වරක් 3 24යි. ඉතුරු වෙනවා 1ක්. දැන් දශම කොටසෙන් ගන්න. එතකොට දශම දෙක අපි මෙහෙම තියාගන්න. මේක කෙලි 8 18ට 8 ඒවා 2යි 16යි. ඉතුරු වෙනවා 2ක්. 22ට 8 වරක් 2 16යි. ඉතුරු වෙනවා කීයද? 4යි 2යි 6ක්. 6ක් ඉතුරු වෙනවා පුතේ නේද? 64යි. 64ට 8 ඒවා 8යි. 64යි. ඉතුරු බිංදුව. එතන පුතේ උත්තරේ කීයද? උත්තරේ 3.2.6.
3.228 නේ. මෙතන හරිය නෙවෙයි 8. ඔන්න ඔහොමයි පුතේ දශම කොටස උතුලට මතක් වෙන්න ඕනේ. මේ කිසිම දෙයක් අටු වැඩ නෙවෙයි පුතේ. ඒ අසල කරලා තියෙන්න ඕන පැහැදිලිව පෙන්නන්න. ඒක හොඳම දේ තමයි වම් අත පැත්තෙන් සුළු කිරීම කරලා තියන්න. මට ඉඩමදි හින්දා දෙපැත්තට කරේ. ඕගොල්ලෝ ඒ ආදර්ශය ගන්න එපා. දකුණු අත පැත්තෙන් කරන්න. පැහැදිලි? අනේ කරුණාකර පුතේ මයික් එක ඕෆ් කරගන්න. මේක මම රෙකෝඩ් කරන හින්දා පස්සේ ඕගොල්ලන්ගේ කටහඬ. තාම ඇහුන්නේ නැද්ද? ඒක ඇයි ඉතින් ඔය මයික් එක ඕෆ් කරගන්න පුතා. right. ලකුණු බෙදීම කරොත් මේ විදියට අපිට එන්නේ මේකට ගන්න පුළුවන් අපිට අනිවාර්යයෙන්ම මේකට නම් පුතා ලකුණු දෙකක් එනවමයි. මෙතනට 2යි. මේකටත් අපි ලකුණු දෙකක් ප්‍රදානය කරමු. මේකටත් දෙකක් එනවා. 2 4 6 මෙතනටත් දෙකක් එනවා. 8. හරි. එතකොට B කොටස ලකුණු 8යි. B 8යි. 2 2 2. මේක එන්නේ එතකොට මෙතන අපි එකක් දෙන්න මෙතනට දෙකක් දෙන්න. එතකොට ඒ කොටස ලකුණු 3යි. ඒ අනුව ලකුණු 11 හැදෙනවා. ඒ අනුව ලකුණු 11 හැදෙනවා. පැහැදිලි? අඩුපාඩු තියෙනවනේ ඉක්මනට හදාගන්න. නේ? අපි එනවා පුතේ ප්‍රශ්නාංක 6ට. අපි දැන් එන්නේ 6 වෙනි ප්‍රශ්නයට. නොදෙට බලන්න. ප්‍රශ්නාංක 6. කවකටු හා සෙන්ටිමීටර් මිලිමීටර් මිනුම් සහිත සරලධාරයේ භාවිතයෙන් පහත සඳහන් නිර්මාණ එකම රූපයේ දක්වන්න. එකම රූපයේ දක්වන්න. පැහැදිලිව එකම රූපයේ දක්වන්න කියන්නේ පුතේ තේරුම් ගන්න නැත්නම් අපේ දරුවෝ මොකද කරන්නේ? එකින් එක කොටස් වලට එක එක අවස්ථා අඳින්නේ. මුලින්ම ආරේ 5ක් වන වෘත්තයක් අඳිනවා. ආයි දෙවෙනි එක වෙන ඊළඟ කොටස කරනවා. නෑ මේක තනි රූපයක්. ගොඩනැගීමක්. නිර්මාණයක් කියන්නේ ගොඩනැගීමක්. construction. ගොඩනැගිල්මක් එන්නේ මේකේ. ඒ හැම දෙයක්ම එකම රූප සටහන තමයි ගොඩනැගෙන්නේ. අනිත් එක මේ වගේ ගැටලුවක් විසඳන්න ඉස්සෙල්ලා පුතේ අපි කරන්න ඕනේ. පළවෙනිම මේකේ තියෙන මේ ගැටලුවේ ස්වභාවය මේක ඕගොල්ලන්ගේ මනසට එන්න ඕන. මොකද්ද මෙතන ගොඩනැගෙන්නේ කියලා. ඒක තේරුම් ගත්තට පස්සේ තමයි ඔයගොල්ලෝ ගොඩනැගීම පටන් ගන්න ඕනේ. දැන් මේකේ තියෙනවනේ අරය සෙන්ටිමීටර් 5ක් වන වෘත්තයක් නිර්මාණය කරන්න. ඊට පස්සේ කියනවා ශීර්ෂ එම වෘත්තය මත පිහිටනසේ පාදයක දිග සෙන්ටිමීටර් 5ක් වූ සවිධි ෂඩශ්‍රයක් නිර්මාණය කරන්න. ඒ ෂඩශ්‍රය PQRSTU ලෙස නම් කරන්න. පාදයක් PQ වූද ඕලක්ෂය වෘත්තය තුල පිහිටියා වූද OPQ සමපාද ත්‍රිකෝණය නිර්මාණය කරන්න. POQ විශාලත්වය මැන ලියන්න. නේ ඔන්න ඔහොමයි තියෙන්නේ. එහෙමනම් අපි ආරම්භය ගමු. මම දල සටහනක් අඳින්නේ මට දැන් මෙතන උපකරණ හසුරවන්න බෑ. පුතාලා මේ කරපු දේ ඔබ හරියට කරාද කියලා බලන්න. එතකොට පුතේ අරයේ සෙන්ටිමීටර් 5ක් වන වෘත්තයක් අඳින්නලු. එතකොට ඔබ කව කට්ට හා පැන්සල් තුඩට හරියටම සෙන්ටිමීටර් 5ක් ගන්න අරගෙන වෘත්තය අඳින්න. ශීර්ෂයේම වෘත්තය මත පිහිටනසේ පාදයක දිග සෙන්ටිමීටර් 5ක් වන සවිධි ෂඩශ්‍රය නිර්මාණය කරන්න. එතකොට පුතේ මේ ගත්ත අරය වෙනස් කරගන්න එපා කව කට්ටේ. ගත්ත අරය වෙනස් කරගන්න එපා. කව කටු තුඩ මේ වෘත්තය මත ඕනම තැනක තියලා පුතේ ඡාපයක් අඳින්න. ඕනම තැනක තියලා මෙහෙම ඡාපයක් අඳින්න. ඊළඟට පුතේ ආයි ඡාපය අඳින්න මෙතන කව කටු තුඩ තියලා.
ආයි මෙතන කවකට තුඩ තියලා ඡාපේ අඳින්න. ඔය වගේ අපි මෙහෙම ඡාප ඇඳගෙන යනවා. නේ? ඊට පස්සේ පුතේ 1 2 3 4 5 අනිවාර්යයෙන්ම පුතේ අවස්ථා 6කදී මේ ඡාප අපි 6ක් ගොඩ නැගෙන අවසාන අවස්ථාව මුල් අවස්ථාව මේ අතරතුරත් සෙන්ටිමීටර් 5ක් වන පරිදි. ඔන්න ඔහොම එනවා. ඊළඟට අපි ඡේදන ලක්ෂ්‍ය අපි සලකන්නේ ළමයි මේ කෙලවරවල් යා කරනවා. අපි දැකලා තියෙන එක වැරදි පුතේ අපි පන්ති කාමරේ එහෙම කරේ නෑ. මෙන්න මේ විදිහට මේ කෙලවරට කෙලවර යා කරන්නේ. මේ ඡේදන ලක්ෂ්‍යය අපි යා කරනවා. ඔන්න ඔහොම. මේ ඡේදන ලක්ෂ්‍යය තමයි පුතේ යා කරන්නේ. නේ? ඔන්න ඔහොම. අපි ඡේදන ලක්ෂ්‍යය යා කරනවා. එතකොට අපිට සවිදි ෂඩක්ෂය ගොඩ නැගෙනවා. ඊට පස්සේ මේක නම් කරන්නලු. නම් කරනකොට පුතේ අපි නම් කරන්නේ ඔර්ලෝසු කටු කරගෙන පැත්තට හෝ ඊට විරුද්ධ පැත්තට. එක ළඟ පිහිටන අකුරු ටික දාන්න. අපි ගත්තොත් එහෙම දැන් මෙතනින් P, මෙතන Q, මෙතන R, මෙතන S, මෙතන T, මෙතන U. නේ? ඔය විදිහට අපි නම් කරා. ඊළඟට අපිට කියනවා පාදය PQ ඌද ඕලක්ෂය වෘත්තය තුල පිහිටියා වූද OPQ සමපාද ත්‍රිකෝණය නිර්මාණය කරන්න. අපි දන්නවා එහෙනම් අනිවාර්යයෙන්ම සමපාද වෙන්න නම් පුතේ මේ කේන්ද්‍රයත් එක්ක තමයි මෙයාව යා කරන්න ඕනේ. ඔන්න ඔහොම. ඔහොම යා කරාම අපි දන්නවා මෙතන ගොඩ නැගෙන්නේ සමපාද ත්‍රිකෝණයක්. ඒ කොන මෙහෙම අපිට පෙන්වන්න පුළුවන්. ඔන්න. ඊළඟට අපිට කියනවා OPQ විශාලත්වය මනින්නලු. OPQ කෝණය. කෝණ මැනීම අපි ඉගෙනගෙන තින්නේ 7ේදී. මෙන්න මේ කෝණේ ප්‍රමාණය මනින්නලු. එහෙනම් පුතාලගේ උත්තරය OPQ කෝණය පුතේ අංශක 60ක් වෙන්නම ඕන. අංශක 60ක් වෙන්න ඕන. ඔය කෝණේ මෙන්නාම අංශක 60ක්. කෝණේ මනින විදිය ඔබට මතක ඇති. කෝණ ශීර්ෂය මෙතනට එන්න ඕන. පාදක රේඛාව මත තියලානේ අපි කෝණේ මනිනවා ගොඩ නගනවා. පැහැදිලිද දුවේ පුතේ? ඔයගලන්ට මොනවා හරි අහන්න තියෙනවද? නිර්මාණ රේඛා පැහැදිලි වෙන්න ඕන. මේ ඡාප ලුකුවට අඳින්නේ නැහැ. නේ? ඒවා මකන්නේ නැහැ. අතින් අඳින්නේ නැහැ. හොඳ පැන්සලක් පාවිච්චි කරන්න HP පැන්සලක්. ඊට පස්සේ රූප මේ පැහැදිලිව තියෙන්න ඕන. නම් කිරීම තියෙන්න ඕන. සමපාද බව මෙහෙම පෙන්නන්න. ඒ එක්කම අපිට මේක මනින්න දෙයක්වත් නැහැ. අපි දන්නවා සම්පාද ත්‍රිකෝණයක් නම් පුතේ අංශක 60ක් එන්නම ඕන අනිවාර්යයෙන් නේ. ඔන්න ඔහොමයි. excuse me sir. ඔව් කියන්නේ. අංශක මේ මැන්නාව 65 එන්නේ. දැන් පහ එනවා කියන්නේ පුතේ ඔයාගේ මෙතන නිර්මාණයේ යම් වෙනස් වෙලා තියෙන්නේ. නේද? ඒක වෙනස් වෙලා. ඔයාගේ මෙහෙම ඔය අරයන් අරගෙන යනකොට පොඩි වෙනස් වීමක් වෙලා ඇති. බලන්න පුතා මෙතන පහක් තියෙනවද කියලා ඔය වගේ මේ පාද තුන සමානද කියලා බලන්න. 5යි 5යි 5යිද කියලා බලන්න තියෙන්නේ. ඔව් සර් මම මේ ෆොටෝ එකක් ගහලා දාන්නද පොඩ්ඩක් බලන්න. ෆොටෝ එකක් දාලා මට මනින්න බෑනේ පුතේ ඒකේ. ඔයාගේ මෙතන සමපාද මේ පාද තුන සමානද? සමාන නම් අනිවාර්යයෙන්ම අංශක 60ක් එන්නම ඕන. ඔයා එහෙනම් කෝණයේ මනින්න විදිහේ වැරද්දක් වෙලා තියෙනවා. කෝණමාන ශීර්ෂය මෙතනට තියාගන්න. එක පාදක රේඛාවක් මේ පාදක රේඛාව කොමේ එක බාහුවකට තියාගන්න. කෝණය කෝණමානයේ තුලට එන්න ඕන. ඊට පස්සේ මෙතන බලන්න අගේ කියවන්න. ඕම් බැලුවොත් හරියටම 60ක් එන්න ඕන පුතේ. සමපාද ත්‍රිකෝණය නම් අංශක 60යි. එතන කෝණ බැනීම එහෙනම් වරද්දලා. හොඳට බලන්න. සර් එතකොට ඡාප ටික අනිවාර්යෙන් එන්න ඕනේද? පුතේ? ඡාප ටික අනිවාර්යෙන් එන්න ඕනේද? ඡාප කියන්නේ මේ ටික එන්නේ මේ ඡාපේ නැතුව අපි කොහොමද PTම හොයාගන්නේ? ඔයා කොහොමද ඇන්දේ? මම අඩි වැඩලා ඇන්දේ. අනේ නෑ පුතා කවකට්ටට අපි අයියෝ අපි සවිදි ෂඩස්සේ ඇන්දේ මෙහෙම කවකට්ටට අරගෙන මේ එක තැනක තියලා ඡාපේ අඳින්න එපා. ඡාපෙන් තමයි මේ ඡේදන ලක්ෂ්‍ය අපිට ලැබෙන්නේ. ඒ ඡේදන ලක්ෂණ යා කරන්නේ පුතේ. අපි දැන් මේක උත්තරපත්‍ර බලනකොට මේ ඡාප තමයි බලන්නේ මේ ඡාප තියනවද ඡාප හරියට අරගෙන තියනවද කියලා. තේරුණාද? ඔව්. පුතේ සවිදි ෂඩස්සේ කිපයක් අඳින්න.
හ්ම්. ඒ ටෙසලාකරණයේදීත් අපිට සවිදිශ හදස්ස ඕන වෙනවනේ. නේද? ආයි ඒක කරන්න. නැවත කරලා බලන්න. හරි? හා. කොනමානේ තියලා බලන්න 60ක් දැන් ආයි බලන්න ඔබ ඕගොල්ලෝ දැන් ඔයා මෙතන හරියට මෙතන සමපාද නම් මේ කෝණේ 60 එන්න ඕන. හරි? මට පින්තූරයක් එව්වට වැඩක් නැහැ. මට බෑනේ පුතේ ඒකෙන් මනලා බලන්න. නේ? right. අපි ප්‍රශ්නාංක 7ට එන්න හදන්නේ. අන්තිම ප්‍රශ්නේ. සූදානම් කරගන්න. ලකුණු බෙදුවේ නැහැ නේද මේකේ? මේකේ ලකුණු බෙදමු පුතේ. මෙහෙමයි ලකුණු බෙදෙන්නේ. මේක එන්නේ වෘත්තය අඳිනවාට ලකුණු දෙකයි. වෘත්තය අඳිනවාට ලකුණු දෙකයි. සවිදි ෂඩශ්‍රය නිර්මාණය කරනවට ලකුණු දෙකයි. ඒකට අපි ලකුණු 3ක් දෙමු පුතේ. සවිදි ෂඩශ්‍රය නිර්මාණයට ලකුණු 3යි. ඊළඟට මම රෝම ඉලක්කම් දාන්නම්කෝ මෙතන. වෘත්තය අඳිනවට ලකුණු 2යි. සවිදි ෂඩශ්‍රය නිර්මාණය කරනවට ලකුණු 3යි. සවිදි ෂඩශ්‍රය නම් කරනවට ලකුණු 2යි. සමපාද ත්‍රිකෝණය ගොඩනගනවට 2යි. කෝණය ඉදිරිපත් කරනවට 2යි. 2 4 6 8 8යි 3 11යි. ওই විදියට එන්න. හරි? ওই විදියට එන්න. අපි එහෙමනම් එන්නේ ඊළඟට ප්‍රශ්නාංක 7ට. කියන්න. සර් අහගෙන ඉන්න. සමපාද ත්‍රිකෝණේ සමපාද ලක්ෂ ලකුණු කරනවටත් ලකුණු දෙනවද? අරක දෙක? නෑ. එහෙම ලකුණු කරනවට විශේෂ ලකුණක් නෑ. අපි ඉතින් ලකුණු කරන්නේ ඒක සම්පාද බව පෙන්වන්න, මතු පිටින් පෙන්වන්න. සංකේතාත්මකව ඒක පුරුදු වෙන්න පැන්සලෙන් ඒ වගේ පුංචි ඉරි කැලි තුනක් දැම්මහම අපිට ඒක එකපාර පේනවා සමපාද බවනේ. ඒකයි. ඒකට ලකුණු කරනවට මෙහෙම දිලා ලකුණු කරන්න කියලා නැහැ විශේෂයෙන් සමපාද ත්‍රිකෝණය නිර්මාණය කරන්න කියලා තියෙනවා. ඒකට අපිට කේන්ද්‍රයත් එක්ක යා කරන්න ඕනේ කියන එක තමයි බලාපොරොත්තු වෙන්නේ. හරි? හරි සර්. එහෙමනම් පුතේ අපි එනවා ඊළඟට ප්‍රශ්නාංක 7. ඔබ දන්නවා මේක මොකද්ද? තීර ප්‍රස්ථාරයක් නේ. තීර ප්‍රස්ථාරයක් තමයි පුතේ තියෙන්නේ. තීර ප්‍රස්ථාර අපි ඇඳ බහු තීර ප්‍රස්ථාර ඇඳ මේ බහු තීර ප්‍රස්ථාරයක් නේ. 6 දී අපි ඇඳේ චිත්‍ර ප්‍රස්ථාර. 7 දී තීර ප්‍රස්ථාර. 8 දී අපි එනවා වට ප්‍රස්ථාර. නේ? 9 දී අපි එනවා කාටීසීය ඛණ්ඩාංක තල මත අඳින ප්‍රස්ථාර. ආයි 10 දිත් ඔයගොල්ලන්ට වට ප්‍රස්ථාර ගැන තදින්ම කතා කරනවා. ඊට පස්සේ අපි 11 දී ජාල රේඛයේ සංඛ්‍යාත බහුවශ්‍ය සමුචිත සංඛ්‍යාත වක්‍රය දත්ත නිරූපණය කරන මේ ප්‍රස්ථාර විශේෂයන් ගණනාවක් අපි ඉගෙන ගන්නවා. තේරුණාද? මේක කියන්නේ එක්තරා අයිස්ක්‍රීම් කර්මාන්ත ශාලාවක වැනිලා, ස්ට්‍රෝබෙරි, චොකලට් යන රසයන්ගෙන් යුත් අයිස්ක්‍රීම් නිෂ්පාදනය කරයි. එක්තරා වසරක මුල් මාස 3 තුලදී වෙළඳ පොළට නිකුත් කළ අයිස්ක්‍රීම් ප්‍රමාණ පිළිබඳ තොරතුරු පහත තීර ප්‍රස්ථාරයේ දැක්වේ. පුතේ දැන් මම මේක තීර ප්‍රස්ථාරයේ මම බෝඩ් එකේ අඳින්න කාලය ගන්නෙ නෑ. ඔයගොල්ලෝ ළඟ දැන් ප්‍රශ්න පත්‍රයේ ළඟ ඇති නේ. ගිය මාසෙ දීපු පැවරුමත් එක්ක. එතකොට මේ ප්‍රස්ථාරය ළඟ තියාගෙන ඔන්න මම අහන ප්‍රශ්න වලට ඔබ උත්තර හරිද කියලා බලන්න. මේකේ තියෙනවා පුතා අකණ්ඩව ඉල්ලුම වැඩි වී ඇත්තේ කුමන රසයෙන් යුත් අයිස්ක්‍රීම් වර්ගයේද? අකණ්ඩව ඉල්ලුම වැඩි වී ඇත්තේ කුමන වර්ගයේ අයිස්ක්‍රීම් වලද කියලා අහනවා. අකණ්ඩව ඉල්ලුම වැඩි වී ඇත්තේ මොකද්ද වෙලා තියෙන්නේ? අකණ්ඩවම ඉල්ලුම වැඩි වී ඇත්තේ කුමන රසයෙන් යුත් අයිස්ක්‍රීම් වර්ගයේද? මොකද කියන්නේ? අකණ්ඩව වැනිලා. අන්න හරි. මොකද්ද එන්නේ? වැනිලා. වැනිලා නේද? වැනිලා වලට තමයි ඉල්ලුම වැඩි වීගෙන තියෙන්නේ. 7 පළවෙනි එක වැනිලා.
මොකද ස්ට්‍රෝබෙරි වල ගත්තොත් ජනවාරි පෙබරවාරි සමාන ප්‍රමාණයි. ඒතර වැඩිවීමක් නැහැ. එතකොට චොකලට් ගත්තොත් ජනවාරි වැඩි අඩු වීගෙන ගිහිලා තියෙනවා. පෙබරවාරි මාර්තු වෙනකොට අඩු වෙනවා. ජනවාරි මාසය තුල නිපද වූ චොකලට් රසයෙන් යුත් අයිස්ක්‍රීම් ප්‍රමාණය කොපමණද? ඔබත් උත්තර දෙන්න. ජනවාරි මාසය තුල නිපද වූ චොකලට් අයිස්ක්‍රීම් ප්‍රමාණය. ජනවාරි චොකලට් කොච්චරද පුතේ? 10යි. ලීටර 8000යි. ලීටර 8000යි. බොහොම හොඳයි. තුන්වෙනි එක පෙබරවාරි මාසය තුල නිපද වූ මුළු අයිස්ක්‍රීම් ප්‍රමාණය ලීටර කීයද? පෙබරවාරි මාසයේ නිපද වූ මුළු අයිස්ක්‍රීම් ප්‍රමාණය අපි ගොඩනගමු. පෙබරවාරි එතකොට 5000යි එකතු වෙනවා පුතේ. මේ 5000ට එකතු වෙනවා. තව මොනවද එකතු වෙන්නේ? 4000යි. ඔව් තව ඊළඟට 7000යි. මේ තුන එකතු වෙනවා නේ පුතේ. එතකොට එනවා 5යි 4යි 7යි 16යි. ලීටර 16000. එම නිසා අපි උත්තරේ දාමු. ලීටර 16000ක් වෙනවා නේද පුතේ? අම්බෝ. දීවැඩියාව හැදලා බේරුණොත් හොඳයි. ලීටර 16000ක්. ඊළඟට හතරවෙනි ප්‍රශ්නේ. මාර්තු මාසයේ නිපද වූ චොකලට් රසයෙන් යුත් අයිස්ක්‍රීම් ප්‍රමාණය හා පෙබරවාරි මාසයේ නිපද වූ ස්ට්‍රෝබෙරි රසයෙන් යුත් අයිස්ක්‍රීම් ප්‍රමාණය අතර වෙනස. හතරවෙනි ප්‍රශ්නේ. 4. මාර්තු මාසයේ නිපද වූ චොකලට් රසයෙන් යුත් අයිස්ක්‍රීම් ප්‍රමාණය. මාර්තු මාසයේ නිපද වූ චොකලට් රසයෙන් යුත් අයිස්ක්‍රීම් ප්‍රමාණය. මාර්තු මාසයේ නිපද වූ චොකලට් රසයෙන් යුත් අයිස්ක්‍රීම් ප්‍රමාණය පෙබරවාරි මාසයේ නිපද වූ ස්ට්‍රෝබෙරි රසයෙන් යුත් අයිස්ක්‍රීම් ප්‍රමාණය අතර වෙනස. මාර්තු මාසයේ චොකලට් අයිස්ක්‍රීම් ප්‍රමාණය කොච්චරද? මාර්තු මාසයේ නිපද වූ චොකලට් අයිස්ක්‍රීම් ප්‍රමාණය මෙතන පැහැදිලිව පෙන්නේ 6500යි. නේ? පෙබරවාරි මාසයේ නිපද වූ ස්ට්‍රෝබෙරි පෙබරවාරි මාසයේ ස්ට්‍රෝබෙරි වෙන්නේ 4000යි. වෙනස අහන්නේ. එතකොට චොකලට් අයිස්ක්‍රීම් ප්‍රමාණය එන්නේ 6500යි මාර්තු මාසයේ. ඊට පස්සේ පුතේ පෙබරවාරි මාසයේ නිපද වූ ස්ට්‍රෝබෙරි ඒවා එන්නේ 4000යි. වෙනස කියන්නේ පුතේ අඩු කරන්න ඕන. වෙනස. එතකොට පුතාලගේ උත්තරය 2500යි. අන්න උත්තරය එම නිසා ලීටර 2500 එන්න ඕන. මාස 3ක කාලයක් තුල කර්මාන්ත ශාලාවේ නිපද වූ වැනිලා රස අයිස්ක්‍රීම් ලීටරයක මිල රුපියල් 80 බැගින් විකුණනු ලද්දේ නම් ඉන් ලැබූ ආදායම ගැන අහන්න. ඊට ඉස්සෙල්ල බලමු මාස 3 කාලය තුල කර්මාන්ත ශාලාවේ නිපද වූ වැනිලා අයිස්ක්‍රීම් ප්‍රමාණය. නිපද වූ වැනිලා අයිස්ක්‍රීම් ප්‍රමාණය හොයමුකෝ. එතකොට මෙතන එනවා වැනිලා එන්නේ මෙතන 2000යි. ඊළඟට වැනිලා 5000යි. ඊළඟට වැනිලා එන්නේ 6000යි. ওই ටික අපි එකතු කරා. එතකොට මෙතන එනවා 6 5 11යි 12යි 13යි 13000යි. ලීටර. හරි ලීටර 13000යි. එතකොට 13000 කීය ගානේද පුතේ ගුණ කරන්නේ? රුපියල් 80 ගානේ. නේ? අපි 13000 ගුණ කරනවා රුපියල් 80 ගානේ. 80 ගානේ. එතකොට පුතේ අපි 13 8ෙන් ගුණ කරමු. 8 වරක් 3 24යි. දෙකක් ඉතුරු 8 වරක් 8යි 10යි. එතකොට මෙතන එන්නේ 104යි. 0.4යි. 1යි 2යි 3යි 4යි. එතකොට එන්නේ 1,40,000ක් අයිස්ක්‍රීම් විකුණලා හම්බ කරගන්න. නේද? හොඳ බිස්නස් එකක් කියලා. ලාභේ කොහොමද දන්නේ හැබැයි 1,40,000ක්. 8 වරක් 3 24 8 වරක් 1 8යි 2යි 10යි. ඕන්න ඔහොමයි පුතේ ඔබේ උත්තර ගොනු වෙනවා. පුතත් අහන්න තියෙනවද? ලකුණු ඕනද? ඈ? ඔක්කොම හරිනම් ඉතින් ලකුණු 11ම ලැබෙනවා. බෙදමු එහෙනම් ලකුණු. කොහොමද එන්නේ?
ලකුණු වෙන්නේ පුතේ මෙහෙමයි. පළවෙනි එකට නම් එන්නේ වැනිලා වලට 1යි. 8000 ප්‍රමාණය මෙතනට 2යි. මෙතනටත් අපි ලකුණු 2යි. 2 2 4යි. 4 1යි 5යි. මෙයාට 3යි. මෙයාට 3යි. හරි? 3යි 3යි 6යි. 6යි 5යි 10යි. 11යි. මේ ටික එකතු කරලා දැන් මේ 3 එන්නේ මෙතන 13000ට එකක් හම්බ වෙනවා 80ෙන් ගුණ කරනවට එකක් හම්බ වෙනවා 1,40,000ට එකක් හම්බ වෙනවා. හරි? 3 බෙදෙන්නේ එහෙමයි. නැතුව 1,40,000 විතරක් තිබුණොත් ලකුණු 3ම හම්බ වෙන්නේ නැහැ. මෙතන 13000ට එකයි 80ෙන් ගුණ කරන බව පෙන්නනවට එකයි උත්තරේ 1,40,000ට එකයි. එහෙමයි එතන ලකුණු 3 බෙදෙන්නේ. ඒ අනුව පුතා 7 වෙනි ප්‍රශ්නේ ලකුණු ගාන දාන්න තියෙන්ද 11න් කීයද කියලා. 11න් කීයද කියලා දාන්න. දැන් සමස්ත පේපර් එකේ ලකුණු ටික ඕගොල්ලන්ට ගොනු කරන්න පුළුවන්. පුතාලා හදාගන්න පැවරුමේ ඉස්සරහ පිටුවේ කියන්නේ පුතේ සුදු අනේ පිටුවක් ඇති අපි අර විභාග ආකෘතිය ලියාගත්ත පිටුවේ නේ මේ වගේ වගුවක් හදාගන්න. පුතාලා ගැන දැන් තක්සේරුවක් ගන්න පුළුවන් එතකොට. පුතාලා මේ විදිහට පුඩි වගුවක් හදාගන්න ලකුණු සඳහා මෙතන ගන්න ප්‍රශ්නාංකය මෙතන දාන්න ලකුණු කියලා. එතකොට පුතේ මේක දෙවෙනි කොටස. ප්‍රශ්නාංක 1 2 3 4 5 6 7 විදියට ගන්න. ඊට පස්සේ පුතේ මුළු ලකුණු වෙනවා මෙතනට. සෙකන්ඩ් පේපර් එක. මුළු ලකුණු. ඊට පස්සේ පුතාලා දාන පළවෙනි එක ඔබ ලකුණු දාලා පළවෙනි එක ඇතුළු තවත් ප්‍රශ්න 4ක් ඕගොල්ලෝ උත්තර ලකුණු තෝරලා තමයි මෙතනට සෙකන්ඩ් පේපර් එකේ ලකුණු දාන්නේ. ඔක්කොම එකතු කරන්න යන්න එපා. ඊට පස්සේ අපි මුළු ලකුණු වලට එනවා. පළවෙනි කොටසේ ලකුණු, දෙවන කොටසේ ලකුණු, ඊට පස්සේ මුළු ලකුණු. එතකොට පුතේ මේ දෙක එකතු කරලා මුළු ලකුණු දාන්න 100ට කීයද කියලා. 100ට කීයද කියලා දාන්න මුළු ලකුණු. හරි? ඊළඟට මම ඔයගලන්ට හඳුන්වලා දෙනවා මෙන්න මෙහෙම එකක්. ඔක ඉස්සරහින් මෙන්න ඔන ටියුට් එක ඉස්සරහට මේ ප්‍රතිශතය දාන්න. 95 හෝ 95ට වැඩි. 95 ඉති නෑ එතකොට. 95ට වැඩි නම් පුතාලට ලැබෙනවා A ඩබල් ප්ලස් එකක්. ඔහොම. 95ට වැඩි නම් 90ට වැඩි නම් පුතාලට ලැබෙන්නේ A ප්ලස් එකක්. පුතේ 85 දන්නේ නැහැ මම 85ට වැඩි නම් පුතේ A ඊට පස්සේ 75ට වැඩි නම් B එකක්. පුතේ 65ට වැඩි නම් C එකක්. 50ට වැඩි නම් S එකක්. 50 හෝ ඊට අඩු. 50 හෝ ඊට වැඩි නම් මෙතන 50ත් අයිති 50 හෝ ඊට වැඩි. 50ට අඩු නම් පුතේ blue weakness මදි ප්‍රමාණවත් මදි උනන්දු වෙන්න ඕනේ ඒගොල්ලෝ දැඩිව. ඔන්න ඔය ප්‍රතිඵලය ඔයගොල්ලෝ උතන දාගන්න තෝරලා බේරලා. හරි. දාලා WhatsApp කරන්න මට ඔබේ ඒ තීරුව WhatsApp කරන්න. මම පුංචි වෙලාවක් දෙන්නම්.
සර් මට ස්ක්‍රීන් එක පේන්නේ නෑනේ. හරි පුතේ. එතකොට අපි මේ සාකච්ඡා කරලා අවසන් කරේ 2019 ප්‍රශ්න පත්‍රය. නේ? හරි. මට පුතේ කියන්න අපි සාකච්ඡා කරන්න තියෙන තව පාඩම් මාතෘකා තියෙනවද? දුර පුතාලා අපි ඊළඟට 2018 ප්‍රශ්න පත්‍රයට ආවොත් මොකද කියන්නේ? ඔයගොල්ලෝ කරාද 2018 එක? ඔව් සර්. ඊයේ තමයි මම පෙරම දුන්නේ. අපි ඒක කතා කරමු නේද පුතේ? ඔව්. දැන් මෙහෙම කරන්න කරලා නැති අය දැනට අහගෙන ඉඳලා ඊට පස්සේ තනියම කරන්න ආයි නැවත කරලා ඒක සාකච්ඡා බලන්න. මොකද මේ විසින්දි වල තියෙන ලකුණු නේද? විසින්දි ලකුණු 81යි. සෙකන්ඩ් පේපර් එකේ පළවෙනි එකේ ලකුණු දාලා නැහැ පුතේ. විසින්දි පළවෙනි එකේ ලකුණු කීයද? පළවෙනි එකේ ලකුණු දාලා නැහැ නේ පුතා. 45ට මේ සෙකන්ඩ් පේපර් එකේ පළවෙනි ප්‍රශ්නේ ලකුණු අනිවාර්යයෙන්ම තියෙන්න ඕන පුතා. විසින්දි නෙවෙයි නේද අපේ මේ දාලා තින්නේ සිනදි කතා කරන්න සිනදි දුව එහෙමනම් අපි යමු දෙවෙනි 2018 ප්‍රශ්න පත්‍රයට පුතාලා අපි බලමු 2018 පේපර් එක ටියුට් එක දීලා තියෙ ඔයගලන්ට
ඔව් ඔන්න සූදානම් වෙන්න. ෆස්ට් පේපර් එකට යන්න හදන්න. අපිට පුළුවන් මේකේ පොඩි සංසන්දනාත්මක බවකින් මේකත් බලන්න. නේද? දැන් ඔයගොල්ලන්ට මේ වගේ ප්‍රශ්න පත්‍ර කට්ටල කිහිපයක් කරනකොට දැන් මම ඔයගොල්ලන්ට සකස් කරලා දුන්නු ටියුට් එකේ ප්‍රශ්න පත්‍ර දෙකක් මම ඇතුළත් කරානේ. 2018 පේපර් එකයි 2019 විශාඛ විද්‍යාලයේ 18. ඔව්. විශාඛ විද්‍යාලයේ පේපර් එකයි දෙකක් දාලා තිනවා. ඒව පුතේ කාලයට අනුරූපව කරලා තියාගන්න. අපි මේව දිගට සාකච්ඡා කරනවා. සර් මේ පේපර් තව එකක් එක්ස්කියුස් තමයි මී සර් කියන්නේ පුතේ. මේ පේපර් එකේ කොච්චර සාකච්ඡා කරනවද? අපි පුළුවන් මට්ටම තව වෙලා තියෙන හින්දා කතා කරනවා. ඇයි මොකද්ද එහෙම හේතුව? නෑ කරන්න සර්. දැන් කරන්නද? දැන් දැන් කරන්න කාලය දෙන්න අමාරුයි පුතේ. ඔයා අහගෙන ඉන්න දැන් මම බස්නාහිර පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තුවේ 2018 ප්‍රශ්න පත්‍රය. අර පැවරුමක් පිළිබඳව මම සකස් කරලා දුන්නේ. කියන්නේ. සර් මට අටට ක්ලාස් එකක් තියෙනවා. ඔව්. මේ ඒක ඔව් 8 වෙනකොට පුතේ මේ අපි නවත්තනවා. හරි? 8 වෙනකොට 8 පහ වුණත් බය වෙන්න එපා මේ රෙකෝඩ් කරන හින්දා ඊට පස්සේ ඔයාලට රෙකෝඩ් එක බලන්න පුළුවන් නේ. හරි? හා සර් තැන්ක් හරි. ඒකට සම්බන්ධ වෙන්න ගැටලුවක් නැහැ. අපි එනවා ප්‍රශ්නාංක 1 පූර්ණ සංඛ්‍යා මත ගණිත කර්ම කියන කොටසට එන්නේ. අපි කතා කරන්නේ පුතේ 2018 වර්ෂ අවසාන බස්නාහිර පළාත් ප්‍රශ්න පත්‍රය. 7 ශ්‍රේණියට අදාළ. එතකොට පුතේ මේකේ කියනවා සර් මේකේ කියනවා පළවෙනි ප්‍රශ්නේ මේ විදිහට 3 ගුණ කිරීම පහ අඩු කිරීම 1 3 ගුණ කිරීම පහ අඩු කිරීම 1 පළවෙනි ප්‍රශ්නේ. එතකොට පුතේ අපි 4නේ අඩු කිරීම 4. ප්‍රමුඛතාවය දෙන්නේ ගුණ කිරීමට. අපි ප්‍රමුඛතාවය දෙන්නේ ගුණ කිරීමට. ගුණ කිරීමයි අඩු කිරීමයි තියෙනකොට අපි කරන්නේ ගුණ කිරීම මුලින්ම කරන්නේ. 3 රප්පා 15යි 15න් 4ක් අඩු කරාම පුතේ උත්තරේ 11යි. ඒක තමයි පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ. දෙවෙනි ප්‍රශ්නේ. හිස්තැනට සුදුසු වගේ යොදන්න. සර් මොන ටියුට් එකද කරන්නේ? 2018 ප්‍රශ්න පත්‍රයේ බස්නාහිර පළාත්. මම මේ දැන් ඊයේ පෙරේදා දුන්නු ඒවා. සමානයි ඍණ ඒක පාඩම් කියනවද? අබුදා කියන්නේ ඔය කරන පාඩමේ නමක් කියනවද පොඩ්ඩක්? නම මේක පූර්ණ සංඛ්‍යා මත ගණිත කර්ම. පූර්ණ සංඛ්‍යා මත ගණිත කර්ම. දෙවෙනි එක පුතාලා දන්නවා සදිශ සංඛ්‍යා අසුරු කිරීම. සදිශ සංඛ්‍යා. නිකිල වලටත් ගන්න පුළුවන්. එතකොට මෙතනට කීයද එන්න ඕනේ? ධන 3ට කීයක් එකතු වුණාමද ඍණ එකක් එයි? උත්තර කියමු බලන්න. කීයද එන්න ඕනේ? ඍණ 4. ඍණ 4 එන්න ඕනේ. අන්න හරි. ඍණ 4යි. ඊළඟට දින 265 මාස හා දින වලින්. දින 265 මාස හා දින වලින් අපි දන්නවා පුතේ ගණිතයේ අපි මාසයක් කියන්නේ දින 30කට. අපි දින 30ක් තමයි මාසයක් ලෙස සලකන්නේ. එතකොට අපි 265 බෙදනවා පුතා 30න්. 30න් බෙදනවා. නේ පුතේ. එතකොට කොහොමද එන්නේ? 30 ඒවා. 30 ඒවා එනවා 8. 8 වරක් 3 24යි. 240යි. එතකොට මෙතන එනවා පුතේ 25ක් ඉතුරු වෙනවා. එතකොට මේකේ උත්තරේ එන්නේ මාස 8යි දින 25යි. මාස 8යි දින 25 තමයි පුතේ උත්තරේ එන්නේ.
මාස 8යි excuse me කියන්නේ. කියන්නේ. මේ සර දෙවනි ගානේ දැන් ධන 3 එකතු කිරීම ඍණ 4 කියනකොට දැන් අපිට කියලා දීලා තියෙන්නේ මේ එකතු කිරීම වෙනකොට ඔතන අඩු කිරීම නේද කරන්න ඕන කියලා. අග්‍ර දෙක වෙනස් නිසා ධන ඍණ තියෙන නිසා නෑ. ඒ කියන්නේ පුතා කියන්නේ මෙහෙමනේ අපි දැන් මේක හදන්න මේකේ විසඳුම ගන්න පුළුවන් ක්‍රමය වෙන්නේ එකතු කිරීමට දෙපස තියෙන සංඛ්‍යා දෙක බැලුවාම ඒ සංඛ්‍යා දෙකේ ලකුණ විරුද්ධයි. ලකුණ විරුද්ධයිනේ. එතකොට විරුද්ධ නම් අපි කරන්නේ එකතු කරන්නේ නෑ අඩු කරනවා. හරිනේ. අඩු කරනකොට අපි කරන්නේ වැඩි එකකින්. ඒ කියන්නේ ලකුණ ගැන සැලකිලිමත් නොවි අපි 4න් 3ක් අඩු කරනවා. ඒතර 4න් 3ක් අඩු නිසා කරනවා. වම් පැත්තෙන් දැන් දකුණු පැත්තට නේද අඩු කරන්නේ. වම් පැත්තේ ඉඳන් දකුණු පැත්තට නෙමෙයි එතන අඩු කරන්නේ. බෑ නේද? මොකද්ද? ඔතන දැන් 3න් 4ක් අඩු කරන්න බෑනේ. ඒක තමයි. 3න් 4ක් අඩු කරන්නේ නැහැ. දැන් ඔයා තේරුම් ගත්ත විදිය මට කියන්න දැන් මම එතනට එන්නම් මොන මම ඒක පැහැදිලි කරනම් බෝඩ් එක පොඩ්ඩක් ක්ලියර් කරගමුකෝ. මේකට ඉස්සෙල්ලා ලකුණු දෙකක් දාගන්න. මේකට ලකුණු දෙකක් දාගන්න. මේකට ලකුණු දෙකක් දාගන්න. හරි? අපි පොඩ්ඩක් එතන නැවතිලා කතා කරමුකෝ. ඔයාගේ ওই සැකය දුරු කරගන්න. හරි? හා. ඒ ටික දාගන්නකෝ. ඔන්න දැන් පුතේ මෙහෙමනේ වෙන්නේ. දැන් ඔන්න අපි ගත්තොත් එහෙම ධන 3 තියෙනවා. හරිනේ. ධන 3ට එකතු වෙනවා ධන 2ක්. තරුෂ නේද මාත් එක්ක කතා කරේ? තරුෂ? කවුද? නෑ සර් තරුණ තරුණ. තරුණ දැන් මේකේ උත්තරේ කියන්නේ. ධන 5යි. ඔයා ඒ පහ ගත්ත විදිහ කියන්නේ. ධන 3ට ධන 2ක් එකතු කරා. ධන 3ට ධන 2ක් එකතු කරා ධන 5යි. දැන් තරුණ ධන 3 එකතු කිරීම නෑ. ඍණ 3 එකතු කිරීම ඍණ 2. දැන් කීයද උත්තරේ? ඍණ 5යි. ඒක මොකද කරේ? ඍණ 3ට ඍණ 2ක් එකතු කරා. ඍණ 3ට ඍණ 2ක් එකතු කරා. ඒ කියන්නේ කීයද? ඍණ 5යි. හරිනේ. ඍණ 5යි. එතකොට තරුණ ධන 3 එකතු කිරීම ඍණ 2 ආවොත් මොකද කරන්නේ? ඍණ ධන 1යි. කොහොමද ගත්තේ? 3න් නෑ කියලා තියෙනවා මේ ධන ඍණයි ඒ කිව්වේ ධන ඍණ ಜಾති දෙකක් නිසා ඒ දෙක තියෙනකොට එකතු කිරීම තිබ්බොත් අඩු කිරීම තිබ්බොත් එකතු කිරීම කරන්න කියලා. ඉතින් මම ඔතන 3න් 2ක් අඩු කරලා එතකොට 1යි ඔතන වැඩි අගේ තියෙන්නේ ධන 3 නිසා ධන දෙනවා. මේ අවස්ථා දෙකේදීම ධන සංඛ්‍යාවක් එකතු වුණේ. මෙතන ඍණ සංඛ්‍යාවක් එකතු වුණේ. එතකොට අපි හදාගෙන තියෙන ක්‍රමයක් තමයි එකතු වෙන සංඛ්‍යා දෙකේ ලකුණ එක වගේම නම් අපි කරන්නේ ඒ ඉලක්කම් දෙක නැත්නම් සංඛ්‍යා දෙක එකතු කරලා ඒ දෙකේම නිරූපණය කරන සංකේතය තමයි එතන නිරූපණය වෙන්නේ. ධන ධන ඍණ ඍණ. විරුද්ධ වුණොත් අපි කරන්නේ එකතු කරන්නේ නැහැ. අඩු කරන්නේ. නේ? එකතු කරන්නේ නැහැ අඩු කරන්නේ. එතකොට අපි මෙතනදී ලකුණ ගැන සැලකිලිමත් වෙන්නේ නැහැ අඩු කරනකොට. අඩු කරනකොට අපි ධන 3 ඍණ 2 කියලා කතා කරන්න යන්නේ නැහැ. අඩු කරනකොට අපි බලන්නේ 3න් 2ක් අඩු කරන්නේ. තරුණ එතකොට අපි 3න් 2ක් අඩු කරා. එතකොට හැමතිස්සෙම කරන්නේ වැඩි එකෙන් අඩු එක අඩු කරා. හැමතිස්සෙම කරන්නේ වැඩි එකෙන් අඩු එක. එතකොට 3න් 2ක් අඩු කරාම 1යි. දැන් මෙයාගේ ලකුණ තීරණය කරන්න එපා. ලකුණ එන්නේ මෙතන අපි ගත්තොත් එහෙම වැඩි ඉලක්කම වැඩි සංඛ්‍යාවට අදාළ ලකුණ. දැන් මේ 3ද 2ද ලොකු 3. ලකුණු ගැන එතනදී බලන්න මේ ලකුණත් එක්ක හිතන්න එපා. 3ද 2ද ලොකු 3. 3 ධන. එහෙනම් උත්තරෙත් එන්නේ ධන. හරිනේ?
සර් ඊට පස්සේ දැන් සර් සමාන සංඛ්‍යා මේ ධනයි හිමයි නම් ඊට ඔව්. පස්සේ මේක අඩු කරලා වැඩි සංඛ්‍යාවේ සංකේතය නේද දාන්නේ? අනිවාර්යයි. වැඩි ඉලක්කම හෝ සංඛ්‍යාවේ සංකේතය තමයි අපි දාන්නේ. තුනෙන් දෙකක් අඩු කරා ඊට පස්සේ වැඩි සංඛ්‍යාවේ සංකේතය දැම්මා. සංකේතේ දැම්මා. ඔන්න මට තව උදව් මේ කරන්න. ඔන්න දැන් මෙහෙම දුන්නොත් එහෙම ඍණ 10 එකතු කිරීම ධන 5. හදාගන්න ක්‍රියාපිළිවෙල බැලුවා එකතු. ඔයගලන්ට අඩු කරන්න දෙන්නේ නැහැනේ තාම. 7 දී අඩු කරන්න නැහැ. 8 දී තමයි අඩු කරන්නේ. එකතු කරන්න තියෙන්නේ. එතකොට බැලුවා මෙතන. හරි. ධන. ඊට පස්සේ බැලුවා දෙපැත්ත විරුද්ධයි. විරුද්ධ නම් ටක් ගාලා මනස හැදෙන්නේ අඩු කරන්න. අඩු කරනකොට වැඩි අගෙන් අඩු අගෙන්. එතකොට මේ ඍණ ධන පටලව ගන්න එපා. 10න් 5ක් අඩු කරන්න. 10න් 5ක් අඩු කරාම 5යි. දැන් ලකුණු තීරණය කරන්න. කවුද? 10ද ලොකු 5ද? 10. එයාගේ ලකුණ මොකක්ද? ඍණ. එහෙනම් උත්තරේ ඍණ 5යි. පැහැදිලිද? ඍණ 5යි. එතකොට තව විදියකට මේක ඉතින් අපිට අපේ දිනදා කටයුත්තකට ආදේශ කරගන්න පුළුවන්. සර් වැඩිද කියලා තීරණය කරගන්නේ ඉලක්කමෙන්ද නැත්නම් ලකුණෙන්ද? නෑ ලකුණ නෑ ලකුණ ගාව ගන්න නෑ. ලකුණ අනුව වැඩි එක්කෙනා ධන 5නේ. ලකුණ නෑ. මෙතනදී අපි ලකුණ අමතක කරන්නේ. ලකුණ අමතක කරන්නේ. තේරුණාද? අපි කරන්නේ මෙච්චරයි. අර මං කිව්වේ අපි පිළිවෙලක් හදාගත්තාම ඕක වරදින්නේ නෑ. එකතු කරන්න තමයි පුතාලට 7 දී එන්නේ. එකතු කරන්න තියෙන්නේ. එකතු කරන්න ඉන්න දෙන්න විරුද්ධයි. හරිනේ. එහෙනම් තීරණය කරා අඩු කරන්න ඕනේ. එකතු කරන්නේ නැහැ. අඩු කරන්නේ කාගෙන් කවුද? වැඩි ඉලක්කමින් අඩු ඉලක්ක. නැත්තම් වැඩි සංඛ්‍යාවෙන් අඩු එක්කෙනා. එතනදී ලකුණ සැලකිල්ලට ගන්න නැහැ. එතකොට කවුද වැඩි? 10. ඊළඟට 5. 10න් 5ක් අඩු කරා. 5යි. දැන් මෙයාගේ ලකුණ තීරණය කරනකොට අර වැඩි ඉලක්කම නැත්තම් වැඩි සංඛ්‍යාවේ වැඩි ගොඩේ ලකුණ තමයි දාන්නේ. කවුද? ඍණ ගොඩනේ වැඩි පුතේ. ඍණ ගොඩ වැඩි හින්දා ලැබෙන්න ඕනේ ඍණාගයක්. මම රුපියල් 10ක් ණයයි. මම රුපියල් 5ක් හම්බ කරලා. රුපියල් 10ක් මං ණයයි. රුපියල් 5යි හම්බ කරලා තියෙන්නේ. එතකොට මම හම්බ කරපු සල්ලි වලින් ණය යම් මට්ටමකට පියවන්න එපා. ණය පියවුවට ණය ගොඩ අඩු වෙනවා. නමුත් ණය ඉවර නැහැ. තව 5ක් ණය තියෙනවා. නේද? සර් සර් කියන්නේ. සර් පන්තියේදී කියන්නේ අර විරුද්ධ ප්‍රතිවිරුද්ධ ගුණිත දෙකක් ආවොත් ඒ කියන්නේ ඍණ හරි ධන හරි ආවොත් ඒකට මේ ධන ලක්ෂය තිබ්බොත් ධන ලක්ෂයේ ප්‍රතිවිරුද්ධ එක කරලා ඒ දෙක තමයි ගුණිත කරන්නේ එහෙම කියලානේ කියලා තියෙන්නේ. ටිකක් බර වචන ටිකක් දැම්මා. ඔව් සර් දැන් මේ ඍණ 10 ධන 5 ඔමින දැන් මම පන්තියේ කියලා දුන්නේ දැන් කියලා දුන්නු එක නෙමෙයිද? ඒක තමයි සර්. ඒක තමයි. එහෙනම් සරලව තේරුම් ගන්න තරුණ දැන් තරුණගේ පැටලිල්ල බේරුණාද කියන්නකෝ. දැන් ඔයාලට මං ගානක් කියනවා. කවුද? තරුෂ. නෑ සිතුම්. සිතුම්. හරි. සිතුම් මට ඔන්න කියන්න. ඍණ 8 එකතු කිරීම ධන 4 කීයද උත්තරේ? කලබල නැතුව උත්තරේ හිතින් අරගෙන ඊට පස්සේ කියන්න. ඍණ 4යි සර්. ඍණ 4යි. අනිත් අයත් හදන්න තමන්ගේ උත්තරේ හරිද කියලා බලන්න. ඍණ 4. ඍණ 12 ධන 12 එකතු කිරීම ඍණ 6. ධන 6යි සර්. ධන 6. ධන 6. ඍණ 9 එකතු කිරීම ධන 9. බිඳුවයි සර්. අනිවාර්යයෙන්. දෙන්න විරුද්ධයි අඩු කරා 9න් 9ක් අඩු කරාම බිඳුවයි බිඳුවට ධන ඍණ අපි දාන්නේ නැහැ නේද? තේරුණා නේද? අන්න ඒක පොඩ්ඩක් ප්‍රැක්ටිස් කරන්න. හරි. බේලුණ ලෙහුණ නේද? වැඩේ හරිනේ? එහෙමනම් අපි ආයතේ බින්දුවේ පොඩක් කියලා දෙනවද ඒක? බින්දුව ආවි පුතේ දැන් මේ දෙන්න විරුද්ධයිනේ කොහොමද විරුද්ධ දෙන්නේ මේ විරුද්ධයි. එතකොට මොකද කරන්නේ? එකතු කරනවද අඩු කරනවද?
විරුද්ධ නම් දුවකින් අහන්නේ මම කතා කරන්නේ. විරුද්ධ නම් එකතු කරනවා. කරන ආ අඩු විරුද්ධ කරනවා. 9න් 9ක් අඩු කරාම කීයද? බිඳුව. බිඳුවට ධන ඍණ එනවද? නෑ. නෑනේ. හරි හරි. හරි. ප්‍රශ්න අංක 4ට අපි එන්න හදන්නේ. ප්‍රශ්න අංක 4 අර තුන්වෙනි එක කාලයේ පාඩම 4 එන්නේ පුතේ කෝණ පාඩමෙන් කෝණ පාඩම අපි කෝණ ගැන ගිය සතියේ ටිකක් සාකච්ඡා කරා මේ කෝණ පිළිබඳ. දැන් බලන්න එකින් එක මතක් වෙන්න ඕන ඔයගොල්ලන්ට. කෝණ. මේකේ තියෙන්නේ පුතා නිවැරදි වචනයේ යටින් ඉරක් අඳින්නලු. පොතක පිට කවරේ මුල්ලේ දාර දෙක අතර කෝණය. පොතක පිට කවරේ මුල්ලේ දාර දෙක අතර කෝණය. මොන කෝණයක්ද පුතේ? විටින් විට වෙනස් වෙනවද? විශාලත්වය වෙනස් වෙන්නේ නැද්ද? ස්ථිතික කෝණය. ඔබේ උත්තරය ප්‍රශ්නාංක 4. ස්ථිතික කෝණය. ස්ථිතික කෝණය. ප්‍රශ්නාංක 5 අගය සොයන්නලු 38.3 බෙදීම 100. 100ෙන් බෙදන්න තියෙන්නේ. 38.3 සෝක දශම පාඩම නේද? මේක දශම පාඩම. මේක දශම පාඩම. අපි අහමු බලන්න දැන් මම ඔයගොල්ලන් ඔන්න සම්බන්ධ කරගන්න බලනවා. හැමෝම උත්තර දෙන්න යන්න එපා. මම දෙන්නම්. ඔව් මම මෙහෙමයි පුතේ අපි මේ කතා නොකරන අයවත් පොඩ්ඩක් කතා කරලා වලගමු නේද? නැත්තම් ඒගොල්ලොත් කම්මැලිකම ඉන්නේ. අපිට කියන්න බලන්න කවුද? ලතික කතා කරන්න ලතික පුතා. ලතික ඉන්නව නේද? දුල්මි උමාෂා කො කතා කරන්නකෝ. ඇහෙන්නේ නැහැ තාම. දුල්මි මේකේ උත්තරේ කීයද ආවේ පුතේ? 3.83 3.83 කොහොමද ගත්තේ කියන්නේ? බෙදනකොට මෙයාගේ අගේ අඩු වෙනව නේද? අඩු වෙනකොට දශම ස්ථාන මෙයා යන්නේ 1ද 2ක්ද දෙන්නේ? 1ද 2ක්ද දෙන්නේ? දෙකක්. එකක් එන්නේ නැහැ නේද පුතේ? 100 කියන්නේ 100ෙන් බෙදනවා කියන්නේ දශම ස්ථාන දෙකක් මෙහාට එන්න ඕන. 10ෙන් බෙදුවොත් එකයිනේ පුතේ. එතකොට පුතේ දෙකක් යහවාම මෙතන ඉන්නේ දශම 3.83නේ. කියවන්න බෑනේ පූර්ණ කොටස නෑනේ. 0.3.8යි. 3.83 383 කියලා කියන්නේ දශම සංඛ්‍යා කියවනකොට ඉලක්කමෙන් ඉලක්කම කියවන්න. හරි. දැන් මට උත්තර දෙන්න ඊළඟට මම නමක් කියනවා. ඒ තමයි අමාශදුව. අමාශදුව 3යි 5න් 2 අපිට කියලා දෙන්න අමාශා විෂම භාගයක් කරන විදිහ. 3යි 5යි එකතු කරලා එතකොට 8ක් එනවා. 3යි 5යි එකතු කර 3යි 5යි එකතු කරලා ඔයා හොඳින්ද? ආ 3යි 5යි එකතු කරන වැඩි කරනවා. ගුණ කරනවා. මෙතන හරේ කීයද? නෑ සර් 5ව 3ක් 15යි 15ට දෙකක් එකතු කරනවා 17යි 5ෙන් 17යි අපි අමාශි කතා කරේ මම හිතන්නේ නේද? 5යි. ඒතරෙන් 5 වරක් 3 බෙදෙන ಗುಣ වෙනවා. ಗುಣ වෙනවා 5 වරක් 3 15යි. මේ අනේ කොරෝනා කරලා තියෙන හදියක් මේ ළමයින්ට. මේව අමතකයි නේ? 5 වරක් 3 15යි 15ට දෙක එකතු වෙනවා. ඕන්න මම මෙහෙම ලියලා පෙන්නන්නම්. උත්තරේ දාලා හරියට උත්තරේ දාලා කියා ගන්න බැරුවද හිටියේ? උත්තරේ එන වෙන කවුරු හරි දාලාද දන්නේ නැහැ. අම්මා දැම්මද දන්නේ නැහැ. උත්තරේ දැම්මනම් කියා ගන්නත් පුළුවන් වෙන්න ඕන. නේද? උත්තරේ දැම්මනම් කියා ගන්න පුළුවන් වෙන්න ඕන. යදි පැටළුණා සර්. ඔව් 5 15යි 15යි 2යි. එතකොට එන්නේ 17.
7යි. පැටලෙන්නේ හරියට නිශ්චිත වුණ නැති වුණොත් 5 වල 3 15යි 15යි 2යි 17යි. උත්තරේ 5න් 17යි. හරි? සර් පුතාලා දැන් මේ ලකුණු පිටුවේ කොහොමද ලකුණු ටික දාන්නේ? දාගන්න බලන්න. කියන්නේ මෙතන 2යි මෙතන 2යි පිටුවේ ලකුණු කොහොමද දාන්නේ? 5න් 12 මේ 5න් 17 නැත්තම් මෙතන උත්තරේ මේක තිබුණොත් එක ලකුණක් තියෙනවා. හරි? එතන යටින් මෙහෙම දාන්න ලකුණු කීයද කියලා. ඉතින් මගෙන් කවුද මොකක්ද ඇහුවේ මට පැහැදිලි වුණේ නැහැ. 12යි. 12 මුළු ලකුණේ. ඒ පිටුවේ ලකුණු ටික දාන්න. මේක මාතෘකාව භාග පාඩම ඉස්සල පාඩම දශම. යමු ඊළඟ පිටුවට. ඔව් කියන්න. මම දැනුයි ලොග්ගුනේ මොනවද කරන්නේ? අපි ගණන් කරන්නේ දසුනි ගණන්. ගණන් 2018 පේපර් එක. තේරුණාද? 2018 පේපර් එක තමයි අපි කරගෙන යන්නේ. දැන් 2018 පේපර් එකේ ෆස්ට් පේපර් එකේ 7 වෙනි ප්‍රශ්නේ ඉඳන් සාකච්ඡා කරන්න තියෙන්නේ. පැහැදිලිද? thank you. හරි පුතේ. අපි එනවා ප්‍රශ්නාංක 7ට. ප්‍රශ්නාංක 7 බලමු. මොකද්ද මාතෘකාව? විජී ප්‍රකාශන. විජීය ප්‍රකාශන? විජීය විජීය ප්‍රකාශනද? ප්‍රකාශ. සමීකරණද? සමීකරණ. ඒ සරල සමීකරණ නේ? ඔව් සමීකරණ. මේක විසඳන්නලු. මේ සමීකරණේ විසඳන්න තියෙන සරල සමීකරණ. නේ? අපි බලමු විසඳන්න. ඔන්න ප්‍රශ්නාංක 7. ඒක එනවා පුතේ 7යි a සමානයි 56. ප්‍රශ්නාංක 7 7යි a සමානයි 56. කවුද අපිට මේකට උදව් කරන්නේ? හෑන්ඩ් ලිස්ට් එකට යමු බලන්න. අනේ අත උස්සන්න. ඔව් මෙන්න. ඕගොල්ලෝ දන්නවනේ ඔකේ තියෙනවනේ ෆන්ක්ෂන් මේකක් ෆන්ක්ෂන් එකක් හෑන්ඩ් ලිස්ට් තියෙන. ඔයගලන්ට හොයාගත්තද ඒක? අන්න එතනින් අත උස්සන්න. එතකොට මම මේ ලිස්ට් එකට ඔයගලන් අඳ ගහන්නම්. තාම කවුරුවත් අත උස්සලා නැහැ. දැක්කද හොයාගත්තද ඒක? අන්න අත ඉස්සුව කවුද? දෙන්නෙක් ඉන්නවා. සර් තරුණ අත උස්සලා තියෙනවා. තරුණ සහීල නේ සහීල ධනංජ තරුණ කියන්න බලන්න තරුණට අවස්ථාව විසඳන විදිය පැහැදිලි කරන්න. ඒ ගුණ ඒ වගේ ඒ වගේ 7 ගුණයක් තමයි 56 කියන්නේ. එතකොට 7යි ඒ 7ෙන් බෙදෙනවා. එතකොට ඒ වලගේ එනවා. ඒක නිසා 56ත් 7ෙන් බෙදෙනවා. සමීකරණයක් කියන්නේ බැලන්ස් වෙලා තියෙන තරාදියක් වගේ. එතකොට මේ දෙපැත්තේ ප්‍රමාණ දෙක සමානයි. ඒකයගේ හොයාගන්න නම් ඒ 7ෙන් ගුණ වෙලා තමයි 56ට සමාන වෙලා තියෙන්නේ. ගුණ කිරීමේ ප්‍රතිලෝම ගණිත කර්මයේ බෙදීම. එහෙනම් සමීකරණේ යම් වෙනසක් කරනවා නම් අපි දෙපැත්තටම කරන්න ඕන. ඒතර මේ 7ට 7 බෙදෙනවා මෙතන. ඒ 56 7ෙන් බෙදුවාම 8යි. 8 වරක් 7 56යි. දුවල පුතාලගේ උත්තරේ 8යි. තරුණ බොහොම හොඳයි. ඔබ ඉදිරිපත් කිරීම අගය කරනවා. ප්‍රශ්නාංක 8 අත උස්සන්න. හැබැයි ඉස්සල්ලා උත්තර දුන්න අවස්ථාව ලැබුණු අයට අවස්ථාව දෙන්නේ නැහැ. අලුතෙන් එක අත උස්සන අයට අත උස්සන්න බලන්න. ඉක්මනට. ප්‍රශ්නාංක 8ට. කවුරුත් නැහැ නේ තාම. ඔයගොල්ලෝ දන්නේ නැද්ද ඒක කරන විදිය? සර් අත උස්සන්නේ මොකෙන්ද? ඔකේ තියෙන පුතේ හෑන්ඩ් ලිස්ට් කියලා එකක්. ඔයගොල්ලන්ගෙත් එහෙම වෙන්නේ නැති තියෙන හෑන්ඩ් ලිස්ට් කියලා මට මෙතන පෙන්නනවා. එතකොට ඔයගොල්ලෝ එකක් නැහැ නේද? එහෙම එකක් නැද්ද? ඔය දැන් තරුණ ඒක කොතනද තියෙන්නේ කියන්න තරුණ? දැන් ඔයා කරනවා ඒක. තරුණ කියන්න කොතනද තියෙන්නේ? කැමරා එකට වම් පැත්තෙන් කැමරා එකට වම් ඔව් කැමරා එකට වම් ඊශානේ
දැන් ඔන්න සඳලු අත උස්සලා තියෙන්නේ. සඳලු කියන්න බලන්න. සඳලු කතා කරන්න. සඳලු සඳලු ඔබ අමතනවා මම. ඔබ මාව අමතන්නේ නැද්ද? ආය අත උස්සන්න බලන්න. හොයාගත්තේ නැද්ද තාම? සර්. තරුණ නම් අත උස්සනවා. තරුණ හොයාගෙන තියෙන්නේ. මගෙත් පෙන්නනවා මෙතන පුතේ. හැන්ඩිස් කියලා. එහෙම ෆෝන් නම් එකකින් කරන කොට නැතුව සර් ෆෝන් එකකින් නෑ හැමෝටම තියෙනවා අර ලීව් කියන්නේ. ලීව් වෙන ඒ කියන්නේ තියෙන අර තියෙනවනේ කුටු හතරක් ඒතන දන්නා නේද සර් එතන අතක් වගේ එකක් තියෙනවා මම ඕගලන්ට මගේ එකේ පින්තූරයක් එවන්නම් බලන්න. අන්න අත තමයි. අත තියෙන තැන ක්ලික් කරන්න. අත තියෙන්නේ. ඔන්න මම මගේ WhatsApp කරන්නම් පින්තූරේ. අන්න මේක බලන්න. එතන තමයි. හරිද? ෆෝන් එකේ ඒ අතක් ඒ අතක් නැද්ද? හරි කමන්නේ නැහැ. දැන් උකට වෙලාව ගන්න බෑ. පස්සේ මීට හොයාගන්නකෝ. එහෙමනම් දැන් මම නම් කරන්නම්. රුවෙන් අපේ රුවෙන් රුවෙන් කතා කරන්න. රුවෙන් නෑ නේද කතා කරන්නේ. පිනිදු කතා කරන්නද? කවුද මං කවුද? සිතුම් තමයි දිගටම. කියන්නේ සිතුම්. මේක විසඳන විදිය කියන්නේ නම් ප්‍රශ්නාංක අපි කතා කරන්නේ 8 ඔරලෝසු මුහුණතක කටු අතර මිනිත්තු 5ක කාලයකදී දැක්වෙන කෝණයේ අංශක 30ක් නම් රූපේ දක්වා ඇති කෝණයේ අගේ අංශක කීයද කියලා අහනවා. පුතා මෙහෙම ඔරලෝසුව තියෙනවා. මේකේ මෙන්න මෙහෙම 12 ළඟ තියෙනවා කටුව 8 ළඟ තියෙනවා 8 12. එතකොට ඕගොල්ලන්ට කියනවා ඔරලෝසු කටුවේ මිනිත්තු කටු අතර මිනිත්තු කටු මුහුණතක කටු අතර මිනිත්තු 5ක කාලයකදී දැක්වෙන කෝණය. මේ මිනිත්තු 5ක් කියන්නේ පුතේ මම මෙතන ගත්තොත් 1 කියලා මෙතන මිනිත්තු 5යිනේ. මේ කෝණේ අංශක 30යිලු. අංශක 30ක් නම් පුතාගෙන් අහනවා මේ කෝණය කොච්චරද කියලා. සිතුම් ඔබ කියන්න බලන්න. වෘත්තයක මේ අංශක ගාන 360යිනේ. එතකොට 360න් අර මේ 30 අඩු කරනවා. 360න් 30 අඩු කරාම 330 මේ 360න් අර 30 අඩු කරනවා. එතකොට සර් 330යි. අයි හොඳට බලන්න. ඔරලෝසු මුහුණතක කටු අතර මිනිත්තු 5ක කාලයකදී දැක්වෙන කෝණය අංශක 30යි. මිනිත්තු 5ක් කියන්නේ අපි හිතමු 12 ඉඳන් 1ට යනවා කියලා. එතන මිනිත්තු 5යිනේ. ඒ මිනිත්තු 5ක් භ්‍රමණය වෙනවා කියන්නේ අංශක 30ක් භ්‍රමණය වෙනවා. අංශක 30ක්. අපිට අංශක 120යි. ඔව් එන විදිය කියන්නේ. සිතුම් වරද්ද ගත්තා. පුතේ මිනිත්තු 5ක කාලයක් අංශක 30යි. 30 ඒවා කීයක් වෙනවද? 30 ඒවා එන ගණන් කරන්න මෙතනින් මෙහෙම ගණන් කරන්න නැත්නම් මේ පැත්තෙන් අඩු කරලා 360න් අඩු කරන්නත් පුළුවන්. 30 ඒවා 1 2 3යි 4යි 5යි 6යි 7යි 8යි නේද? 30 ඒවා සර් අංශක 120 30 ඒවා 240යි උත්තරේ 240යි අංශක. මේ 30 ඒවා මෙතනට එනකන් 8ක් එනවනේ. මේ මිනිත්තු 5ක්නේ අංශක 30ක් නේද? පළවෙනි ප්‍රශ්නේ උත්තරේ 240යි. පැහැදිලි? එම කෝණය කුමන වර්ගයේ කෝණයක්ද? කුමන වර්ගයේ කෝණයක්ද? පරාවර්ත කෝණයනේ. පරාවර්ත කෝණයක්. පරාවර්ත කෝණයක්. අංශක 180ට වැඩි. ලකුණු 1 1 හම්බ වෙන්නේ එතන. ලකුණු 1 එකක් වැරදි නම් කීයද? එකක් වැරදි නම් එකයි.
එකක් වැරදි නම් එකයි. මෙතන මේ 7න් බෙදෙන බව පෙන්නනවට එකයි උත්තරේට එකයි ලකුණු දෙකයි. අපි එනවා දැන් තුන්වෙනි සර් පාඩම. මේ මම ගත්තේ සර් දැන් 8යි කියලා ගත්ත වෙලාව. එතකොට 8යි කියව මට ආවිස මහා කෝණයක් අංශක 120යි කියලා. මේ හැඩගුණුකම දිහා බැලුවමත් පේනවනේ මේක මහා කෝණයක් නෙමෙයි කියලා. මේ මිනිත්තු 5ක කාලයක් අංශක 30යිනේ පුතේ. ඒකේ 30 ඒවා මෙතන කැරකෙනවා කොච්චරද? 30 ඒවා 8ක් කැරකෙනවා. එතකොට එතනදී වෙනවනේ 8 ඒවා 3ක් 20 240යි කියලා. අනිත් ඒ මහා කෝණයක් නෙමෙයි මේක පරාවර්ත කෝණයක්. නේ? කලබලයි. ඒකයි වෙලා තියෙන්නේ. ප්‍රශ්නේ හොඳට බලන්න කියවන්න. ප්‍රශ්නාංක 9. ප්‍රශ්නාංක 9 මට උත්තර දෙන්න නිව්මි. නිව්මි දුව කතා කරන්න. නැද්ද? දසුනි දසුනි කතා කරන්න. දසුනි කවුද? රිසඳි සිලුනි සවන්මි කෝ නෑනේ කවුරුත් කතා කරන්නේ. කවුද මේකට උත්තර දෙන්නේ එහෙනම් පොදුවේ? සස්මි ඉලක්කම් දර්ශකය අහන්නේ 9 වෙනි ප්‍රශ්නේ. මම උත්තර දෙන්නම්. කවුද? දෙක. කවුද නම කියන්නේ? තුම් සර්. පැතුම්. සිතුම්. සිතුම් සර්. සිතුම් නේද ඉස්සෙල්ලත් උත්තර දුන්නේ? වෙන කෙනෙක් අවස්ථාව ගමුකෝ. සර් මම කියන්නද? කවුද? ආමාෂා. ආමාෂා කියන බලන්න. කොහොමද මේක ගන්නෙ? ඉලක්කම් දර්ශකය. එකතු කරන්න ඕන. එකතු කරන්න. එකතු කරන්න. දෙක එකතු කිරීම, තුන එකතු කිරීම, හතර එකතු කිරීම, හත එකතු කිරීම, පහ. කියමු බලන්න. 2යි 3යි. 5යි 5යි 4යි. 9යි 9යි 7යි. 16යි 16යි 5යි. 21යි. ඇයි ඔය ඇඟිලි නමන්නේ? ඇඟිලි නමලා නේද ගත්තේ? නෑ සර්. හිතින්ද ගත්තේ? එකයි එකයි හදපු සර්. ඒතර ඔව් ඒක තමයි මම මේ නැවතුනේ 21ද උත්තරේ එන්නේ. එකතු කරනවා. 1යි 1යි. එකතු කරාට පස්සේ දෙකයි එකයි එකතු කරන්න. ඉලක්කම් දර්ශකයේ තුනයි. කියන්නේ ඉලක්කමක් වෙනකන් උත්තරේ 3යි නේද? හරි 3යි. ඔව් සර් කියන්න දුන්නේ නෑනේ මේගොල්ලෝ. ඒකනේ ඉන්න. අපි මේ මෙතනින් නැවතුවට තව එහාට යන්න හිටියේනේ. වෙලාවට ඒගොල්ලෝ මතක් කරේ හැබැයිනේ. එහෙමද? හරි ගියේනා. නෑ සර්. කියන්නේ හිටියේ. කියන්නේ හිටියේ වෙලාවට ඒගොල්ලෝ මතක් කරේ වුණාට නේද පුතා? ඔව්. හරි. ඔන්නේ දැන් ඊළඟ එක. මේක එන්නේ 9 වෙනි ප්‍රශ්නේ එන්නේ මොන පාඩමද? බාහ්‍යතාවයට. බාහ්‍යතාවය හරි. මතකනේ බාහ්‍යතා රීති. ඊළඟට 10 වෙනි ප්‍රශ්නය. 10 වෙනි ප්‍රශ්නය කවුද උත්තර දෙන්නේ? අපිට කවුද? මම කියන්නද? දසුනි. ඔන්න ප්‍රශ්නේ. ඔබට හිමි වෙන ප්‍රශ්නේ. රුපියල් 10000යි. චලිතගේ උපන්දිනය 2013 9 වෙනි මාසයේ 7 වෙනිදාය. ඔහුගේ සොයුරිය ඔහුට වඩා අවුරුදු 2යි මාස 6යි දින 3කින් වයසෙන් අඩුය. ඇයිගේ උපන්දිනේ කවදාද කියලා අහන්න. මොකද්ද මුලින් කරන්න ඕනේ? 2013යි 2013යි 9යි 17. ඔව් මේ චලිතගේ උපන්දින. සොයුරිය 14 ඒක තමයි පුතේ. හත් ඔයගොල්ලෝ කල්පනාවේ ඉන්නවද නෑ මම කියන්නම්කෝ. දැන් මොකද කරන්නේ හදා? ඊට පස්සේ අවුරුදු 2යි මාස 6යි දින 3යි ඒක එකතු කරන්න ඕන. අවුරුදු 2යි මාස 6යි දින 3ක් එකතු කරන්න. එකතු කරනවා නේද? සොරියුරිය වයසෙන් අඩුයි. රුපන්දිනේ මෙයාට පස්සේ ඉපදෙන්න ඕනේ නේද? එකතු කරනෝනේ. කොතනද පටන් ගන්නේ? අවුරුදු ටික එකතු කරමුද? දින මාස ටිකම
දවස් ටික එකතු කරන්න. මේ දකුණු අත පැත්තේ ඉඳන් එන්නේ. මේ හිඳන් එකතු කරන්නේ ඈ. 7යි 3යි. 10යි. ඔව්. 9යි 6යි 15යි නේද පුතේ? ඔව්. නෑ සර් 3යි 15න් 10යි අඩු ගන්න බෑ නේද? 15න් කීයද අඩු කරන්නේ? 12ක් අඩු කරන්නේ. එතකොට 3යි. එතකොට මෙතන එන්නේ මාස 3යි. මේ 12 මොකද කරන්නේ? අවුරුදු කොට දෙනවනේ. 3යි 1යි 4යි 4යි 2යි 6යි. 4යි 2යි 6යි. මෙතන 1යි 2යි. එහෙනම් එයාගේ උත්තරේ වයස උපන්දිනේ එන්නේ කීයද? 2016 තුන්වෙනි මාසේ 10යි. තුන්වෙනි මාසේ 10යි. ලකුණු 2යි යා. ඒක එන්නේ කාලේ පාඩමට. ඊළඟට 11 වෙනි ප්‍රශ්නයට අපිට උදව් කරන්නේ කවුද? ප්‍රශ්නාංක 11. ඉක්මනට නම කියන්න. හෑන්ඩ් ලිස්ට් එකට එන්න බැයි නම් දැන් නම කියන්න. කියන්න ඉක්මනට. අපිට ප්‍රශ්නාංක 11ට උදව් කරන්නේ කවුද? හරි. good morning madam. Oh. කොහොමද කරන්නේ? නෑ 170. 170. ඔව්. ඒ යන්නේ දෙන්න. හරි පුතේ. එතකොට ඔන්න අපි එනවා ප්‍රශ්නාංක කීයටද? ප්‍රශ්නාංක 11ට. මේකේ කියනවා 0.28 යන දශම සංඛ්‍යාව භාගයක් ලෙස නිරූපණය කරන්න කියලා. භාගයක් ලෙස නිරූපණය කරන්න ඊට පිළිතුර සරලම ආකාරයෙන් දක්වන්න කියලා. ප්‍රශ්නාංක 11. 0.28 භාගයක් ලෙස කවුද අපිට උදව් කරන්නේ? ඉක්මනට කිව්වනම් හරි නේද? කවුරු හරි? රිෂිත. රිෂිත. අපියන්. කො උතර ගන්න දෙන්න. 100න් දශම ස්ථාන දෙකකින්ද 100න් 28යි. බොහොම හොඳයි. හැබැයි මෙයාව සරල කරන්නේ නැද්ද පුතේ? අන්න එතන මතක තියාගන්න. අනිවාර්යයෙන්ම පුතේ භාගයක් උත්තරේ තියෙනවනම් සරල කරන්න. කීයද බෙදන්නේ? 100 දෙකෙන් මොනවද බෙදලා? ඔයා දෙකෙන්ද බෙදුවේ? 50යි. දෙකෙන් බෙදුවා. 14යි. තව බෙදෙනවද? ඔව්ද? කීයද බෙදන්නේ? 50 දෙකෙන් බෙදනවා 25යි. 14 දෙකෙන් බෙදනවා කීයද? 7යි. උත්තරේ කීයද පුතේ? සරලම භාගයේ 25න් 7යි. හරිනේ? right. හතරින් බෙදුවත් ඒත් හරි. එකපාර ගන්නකොට. ඊට පිටු මේක කියන්නේ සරල කරන්න කියලා දෙවෙනි කොටසේනේ නේද? දෙවෙනි කොටසේ සරල කරන්න කියන්නේ. එහෙනම් මේක අපි දෙවෙනි කොටසට දාමු. මම ඒක ඊළඟට දැක්කේ. පළවෙනි කොටස එන්නේ එතකොට උත්තරය 100න් 28. ඔන්න ඔහොමයි. සරල කරන්න කියලා තියෙන නිසා. හරි. ලකුණු එක එක හම්බ වෙනවා. ලකුණු 1යි මෙතනට 1යි මෙතනට 1යි. ලකුණු 2යි. Excuse me sir. කියන්නේ මට පේන්නේ නැහැ සර්. එහෙනම් උතන මේ අන්තර්ජාල ගැටලුවක් තියෙන්නේ. පුතා ආයි මෙලා සම්බන්ධ වෙන්න බලන්න. ඊළඟට අපිට එනවා ප්‍රශ්නාංක 12ට. ඔය මයික් ඕෆ් කරගන්න. අවශ්‍ය වෙලාවට විතරයි මයික් එක පාවිච්චි කරන්නේ. රූපයේ දැක්වෙන ඕ කේන්ද්‍රයේ වූ වෘත්තයේ අරය නම් කරන්න. අරය නම් කරන්න. 12 පළවෙනි ප්‍රශ්නය. මෙම වෘත්තය දීලා තියෙනවා. මේකේ AO B ඊට පස්සේ මෙතන T. මේකේ කියනවා අරය නම් කරන්නලු. අරය. අරයක් නම් කරන්නලු. කවුද උත්තර දෙන්නේ?
නමුත් ඔව් අරේ නම් කරා. මම කවුද? මම ඔව්. උත්තර ඉස්සලා දුන්නේ නැති පුතෙක් පොදුවේ උත්තර දෙන්න. කියන්නේ. දැන් මම කිව්ව එක නා කියන්නේ ඉක්මනට. OA OA. ඒකේ හරි දැන් ලියනකොට පුතේ මෙහෙම එක ළඟ අකුරු දෙක ලියන්නේ. OA නැත්නම් AO. මේකත් හරි. තව එකක් කියන්න. O තව එක්කෙනෙක් තව එකක් OP. ඔය තුනෙන් එකක් ලියලා දෙන්න ඕන. හරි මයික් එක ඔෆ් කරගන්න. දෙක ඔය ළඟ ඉන්න එක්කෙනාට යන්න කියන්නේ. එයාගේ සද්දය ඇහෙනවා. OP සමානයි සෙන්ටිමීටර් 7 නම් AB රේඛාවේ දිග අහනවා. OP රේඛාවේ සෙන්ටිමීටර් 4 නම් AB රේඛාවේ දිග. අපි දන්නවා විස්කම්භය. අර ඒ වගේ දෙගුණයයි. එහෙනම් පුතේ AB කීයද එන්නේ? AB කියන්නේ 4 වගේ දෙගුණයක්. ඔබේ උත්තරේ සෙන්ටිමීටර් 8යි. සෙන්ටිමීටර් 8යි. මේ එකක් ලියලා තියෙනවා නම් ලකුණු 1යි මෙතන 1යි ලකුණු 2යි. ලකුණු 2යි. ඔන්න. අපි එනවා ප්‍රශ්න අංක 13ට. මේ පාඩම වෘත්තයේ පාඩම. ඔව් කියන්නේ. සර් මෙහෙම කියන්න පුළුවන් නේද? OP සමානයි 4 සෙන්ටිමීටර් වැඩි කිරීම 2 සමානයි AB සමානයි 8 සෙන්ටිමීටර්. ඔව් කමන්නේ. කොහමද ඔයා AB 8යි කියලා ලියලා තියෙනවා නම් ලකුණ හම්බ වෙනවා. හරි? හරි සර්. thank you. 13 අප අවට පරිසරයේ සමාන්තර දාන දැකිය හැකි අවස්ථා දෙකක් කියන්නලු. අප අවට පරිසරයේ ඒ කියන්නේ අපිට සමාන්තරතාවයේ දකින්න තියෙන අවස්ථා දෙකක්. සමාන්තර දාර දකින්න තියෙන අවස්ථා දෙකක්. මෙතුණි කියන්න බලන්න එක. මෙතුණි සමාන්තර දාර දකින්න ලැබෙන අවස්ථාවක්. මෙතුණි සර් මම කියන දෙක. පොඩ්ඩක් ඉන්න තරුණ අනිත් අයට පොඩි අවස්ථාවක් දෙමු. සිතුම් පොඩ්ඩක් ඉන්න. දුලේන් කතා කරන්න දුලේන් කතා කරන්න පුතා. මින්හාරා ඉනුක සංක කතා කරන්න. සංක පුතා කතා කරන්න. සංක ඔව් කියන්නේ පුතේ සමාන්තර දාර දකින්න තියෙන අවස්ථාවක්. ඉනිවගක හරස්ලි අන්න හරි. ඉනිමගක හරස්ලි දෙක ගත්තාම හරි. තව එකක් කියන්නේ පුතා. වහලයක පරාල වහලයක සවි කර ඇති පරාල. නේ? තවත් මතක් වෙනවද? අර රේල් පාරේ අර රේල් පාරේ. රේල් පාරේ රේල් පීලි. නේ රේල් පීලි. හරස්ලි හරස්ලි. අයි දොරක දෙපැත්තේ දාර දෙක නේ? දෙකලවර නේ? ඒ විදිහට ගන්න පුළුවන්. අයි පොතක දාරේ මේක දාරේ පොතක සම්මුඛ දාර දෙක කියලා කියන්නේ. සම්මුඛ. සර් පොතක එක් මුල්ලේ සිට අනෙක් සර් පොතක එක් මුල්ලේ සිට අනෙක් මුල්ලට ඇති දාරය මේසේ එක් කොනක සිට බෑ සමාන්තර දාර දෙකක් එන්න එපා පුතා. එතකොට එන්න ඕන පොතක සම්මුඛ දාර දෙක. නේ සම්මුඛ මූණට මූණලා පිටන දාර දෙක. නැත්තම් මේ පොතේ මෙහෙම දාර දෙක සමාන්තර වෙන්නේ නැහනේ. දැන් මෙයත් එක්ක මෙයා දැන් මම මේ පෙන්නන දාර දෙක සමාන්තර වෙන්නේ නැහනේ මේ රතු පාටින් පෙන්නන දෙක. මේ සම්මුඛ දාර දෙක තමයි සමාන්තර වෙන්නේ. සම්මුඛ කියලා ලියවෙන්න ඕන. හරි? right. ලකුණු එකේ තමයි. පුතේ? කියන්නේ. තෙල් පීලි දෙක ගන්න පුළුවන්. ඔව්. තෙල් පීලි දෙක. පරිසරයේ සමාන්තර දාර දෙකේ අවස්ථා. 14 ඔයිල සම්බන්ධයේ යොදා ගනිමින් මුහුණත් ශීර්ෂ සමාන වූ දාර 8ක් ඇති ඝන වස්තුවක මුහුණත් ගණන කීයද කියලා අහනවා. පුතාලට මතක ඇති අපි ඝන වස්තු පාඩමේදී ඉගෙන ගත්ත ඔයිල සම්බන්ධය. සරල දාර පමණක් තියෙන ඝන වස්තුවක මුහුණත් ගානයි ශීර්ෂ ගානයි එකතුව දාර ගානට දෙකක් එකතු කරලා එන අගයට සමානයි. අපි ඔගෙදී ඉගෙන මූෂි දා එකතු කිරීම දෙක. දැන් මේක කියන්නේ පුතේ 14 වෙනි ප්‍රශ්නේ මුහුණත් ගානයි ශීර්ෂ ගානයි සමානයි. මේ දෙන්න සමානයි.
ධාර ගාන 8යිලු. 8ට දෙකක් එකතු වුණාම පුතේ 10යි. අහන්නේ මුහුණත් ගණන. එහෙනම් මුහුණත් ගණන ගන්න අපි මොකද කරන්නේ 10 දෙකෙන් බෙදනවා. මේ දෙක සමාන හින්දා. එහෙනම් මුහුණත් ගාන කීයද? මුහුණත් ගාන 5යි. පහයි සර්. ඔව් 5යි. ශීර්ෂ ගානක් පහයි සර්. ඔව් ශීර්ෂ ගානත් 5යි. 5යි 5යි 10යි. එතකොට අතන 8ට දෙකක් එකතු වුණාම 10යි. ලකුණු 2යි. දැන් මේ පිටුවේ ලකුණු ගන්න ඕගොල්ලෝ දාගන්න ඉක්මනට. මේ පිටුවේ ලකුණු ටිකක් දාන්න. ඉක්මන් කරන්න. සර් 9ටයි 10ටයි කොහොමද සර් ලකුණු දාන්නේ? 9ටයි 10ටයි එන්නේ ඉලක්කම් දර්ශකයට ලකුණු 2යි. 10 එන්නේ උපන් දිනය හරියට ලිව්වොත් ලකුණු 2 එනවා. ඒක වැරදි නම් අර එකතු කරන බව පෙන්නනවට එකක් තියෙනවා. එකතු කරන බව පෙන්නනවට. ඒ දෙක එකතු කරන බව ළමයා හඳුනා ගැනීම එක ඇගීම් අරමුණක්. ඒක දෙන්නේ අපි ළමයා උත්තරේ වරද්දලා දෙන්නේ. ලකුණු 2යි තමයි. නෑ පුතා 2යි මේ හැම කෙටි ප්‍රශ්නයකම ලකුණු 2 ගානේ ලැබෙන්නේ. හැම කෙටි ප්‍රශ්නයකම ලකුණු 2යි. දෙකේම 20ක් තමයි 40 වෙයි. සෙකන්ඩ් පේපර් එකෙන් 60යි. එතකොට තමයි 100 හැදෙන්නේ. ඇයි මම ගිය සතියේ ආරම්භයේ කිව්වනේ ප්‍රශ්න පත්‍රයේ ස්වභාවය. නේ? සර් අර කලින් ප්‍රශ්නෙට මේසේ ධාරය හරිද? මේසේ ධාරය කිව්වට හරියන්නේ නැහැ පුතා. මේසේ සම්මුඛ ධාර දෙක කියන අදහස එන්න ඕන. දෙපැත්තට තියනවා කියන එකනේ සමාන්තර බව කියන්නේ සම පරතරයෙන් පිහිටන බවනේ. නේ? සම පරතරයෙන් පිහිටන බව. ඒ හින්දා ඒක කලපලා ලියන්න සර් ඒ ප්‍රශ්නෙට දොරක දාර කියලා ලියුවා. දොරක දාර කිව්වහම ප්‍රශ්නයක් එනවනේ දොරේ දාර තියෙනවනේ හතර වටේට. දොරක සර් දොරක සම්මුඛ දාරක අන්න එහෙමයි එන්න ඕනේ. නැත්තම් මුහුණට මුහුණලා පිහිටන දාර දෙක. මුහුණට මුහුණලා කියලා ලියවෙන්නේ. අඩි රූලක සම්මුඛ දාර. ඒක හරි. අඩි රූලක සම්මුඛ දාර. සම්මුඛ කියන වචනේ ඔයගොල්ලෝ දන්නවනේ. අපි යමු 15 වෙනි ප්‍රශ්නෙට එනම් දැන්. ප්‍රශ්නාංක 15 පුතේ. ප්‍රශ්නාංක 15 දී ඇති වාජනයේ මිලිලීටර් 120ක් දියර ප්‍රමාණයක් අඩංගු වේ සම්පූර්ණ වාජනයේ පරිමාව නිමානය කරන්නලු. පුතාලට දැනෙන විදියට මේ වාජනයෙන් කොච්චර පංගුවක් වගේද මේකේ දාලා තියෙන්නේ. මෙන්න මේ වගේ ප්‍රමාණයක් 120. මට නම් තේරෙන්නේ හරියටම 4න් පංගුවක් දාලා තියෙන්නේ නේද පුතේ? 4න් පංගුවක් නේ? 3යි භාගයක් වගේ නේද? 3යි භාගයක් වගේ. 3යි භාගය? 3ක් නෙවෙයි 4ක්. මේක 4ක් තියෙන පුතේ. මෙතන 4න් 1යි. නේ 4ක්ද 5ද කියලා තේරෙන්නේ නැහැ 4යි. 4යි. මේක එන්නේ 120 4යි. ආනේ මොකද්ද වාජනයේ පරිමාව? 4.4.2 480යි මිලිලීටර. 480. උස 4ක් තියෙනවා. 4යි. මැන්නද? ඒක 120ට වැඩි කරනවා. ගුණ කරනවා. 124න් ගුණ කරන්න. මුළු පරිමාවනේ අහන්නේ. සම්පූර්ණ වාජනයේ පරිමාව අහන්නේ. ඉතිරි ටික නෙවෙයි. උත්තරේ 480. සර් මම ඒක ඇඳලා බැලුවා සර්. 4යිනේ. 16 රසකෙමි වර්ගය නිෂ්පාදනයේදී යෙදෙන බටර් හා සීනි ස්කන්ධ අතර අනුපාතය 3:2කි. යෙදූ බටර් ප්‍රමාණය ග්‍රෑම් 450 නම් මිශ්‍ර කරන ලද සීනි ප්‍රමාණය කොච්චරද කියලා අහන්නේ. සර් මේක අයිති වෙන්නේ කියන්නේ. 480යි සර් දැන් සර් මේකේ දැන් සර් මිලිලීටර් 480ක් නේ. මේක නිමානය කරන්න කියපු නිසා මිලිලීටර් 480ක් පමණ කියලා ලිව්වත් හරිද? 480ක් පමණයි කියලා කිව්වොත් හොඳයි. වැරද්දක් නැහැ. 480යි නැත්නම් 480ක් පමණයි. එතකොට පුතේ බටර් සීනි මෙතන 3.2යි. මෙතන අපිට කියනවා යෙදූ බටර් ප්‍රමාණය මේ බටර් ප්‍රමාණය ග්‍රෑම් 480යි.
ග්‍රෑම් 480යි. අපෙන් අහන්නේ සීනි ප්‍රමාණය කොච්චරද කියලා. සීනි ප්‍රමාණය. එහෙනම් අපි මොකද කරන්නේ? 480 බෙදනවා 3ෙන් නේ? 3ෙන් බෙදලා 2ෙන් ගුණ කරනවා. 3ෙන් බෙදලා 2ෙන් ගුණ කරනවා. නේද පුතේ? 480 3ෙන් බෙදුවම 160 160 2ෙන් වැඩි කරාම මේ 320. අතරට 3 ඒවා එකයි 160යි 162ෙන් ගුණ කරාම කීයද එන්නේ? 320යි මොකද ඒකකය? ග්‍රෑම්. ඔන්න. 20යි. ඔබේ 320 ඇවිල්ලා නම් ලකුණු දෙකම ලැබෙනවා පුතේ. 320 ඇවිල්ලා නැති ළමයි 3ෙන් බෙදලා 2ෙන් ගුණ කරන බව පෙන්නලා තියෙනවා නම්. අතරමැද නිවැරදි පියවරක් තියෙනවා නම් පුතේ එක ලකුණක් අපි දෙනවා. හරි? අන්න ඒක තමයි මේ පියවර පැහැදිලිව පෙන්වන්න කියන්නේ. එකපාර ගයින් ගෙනින්න වගේ උත්තර විතරක් ලියන්න එපා. දෙකම තිබ්බොත් ලකුණු දෙකයි නේද? ඔව් දෙකම දෙන්න පුළුවන් උපරිම ලකුණු දෙකයි. සර්. ඕගොල්ලෝ මෙහෙම කරොත් එහෙම මේ මොනවත් කරන්නේ නැතුව කෙලිම 320 ලියලා තිබුණොත් මොකද කියන්නේ සිතු? එක ලකුණයි. ඒක ලකුණයි දෙන්නේ. එක ලකුණයි මතක තියාගන්න උත්තරේට එක ලකුණයි ඒක දෙන්නේ. ඕනෙත් නෑ. හා? ඊළඟට අපි එනවා මේක අයිති වෙන්නේ අනුපාත පාඩමට අනුපාත පාඩම. ඊළඟ එන්නේ වීජීය ප්‍රකාශන පාඩම. කසුන් රුපියල් X බැගින් පොත් 3ක්ද රුපියල් Y බැගින් පෑන් 4ක් මිලදී ගන්නා ලදී. පොත් හා පෑන් සඳහා වූ ගෙවූ මුදල දැක්වීමට වීජීය ප්‍රකාශනයක් ලියන්න. කසුන්. ඔව්. කසුන් රුපියල් X බැගින් පොත් 3යි. එතකොට එන්නේ 3යි X. 9x දාලා 4යි y. 4යි y. හැබැයි පුතේ 3 ගුණ කිරීම x එකතු කිරීම 4 ගුණ කිරීම y කියලා ලියලා තිබුණොත් මොකද වෙන්නේ? ආසංක මොකද කියන්නේ? වැරදි සර්. වැරදි නෑ. වැරදි නෑ ලකුණු අඩු වෙනවා. අවසානයෙන් අපි බලාපොරොත්තු වෙන්නේ මේක. මෙතන ලකුණු දෙකම තියෙනවා. මේක විතරක් තිබුණොත් ලකුණු එකයි. හේතුව ගුණ කිරීමේ ලකුණු අපි බීජ ගණිතයේදී යොදාගන්නේ අවම වශයෙන් යොදාගන්නේ නැහැ. මෙහෙම 3 ගුණ කිරීම x තිබුණොත් අපි පුරුදු වෙනවා 3 ගුණ කිරීම x කියන්නේ 3යි x කියලා ලියන්න. 4 ගුණ කිරීම y තිබුණොත් 4යි y කියලා ලියන්න. ඔබේ උත්තරේ මෙහෙම තිබුණොත් එක ලකුණයි. යා. සර් දැන් ගුණ කිරීමයි x එකයි පැටලෙනවත් එක්කනේ ඒක නිසා නේද සර් ලකුණක් අඩු කරන්නේ. ලකුණක් අඩු ලකුණ අඩු කරන්නේ මේ කාරණාව අපි මෙතන ගුණිතේ අර පුතා කිව්වා වගේ මේකේ මෙතන x අකුරත් එක්ක ආසන්න සමාන හින්දා මේක අපි ගුණිතය ලියනකොට ගුණ කිරීමේ ලකුණ නැතුව තමයි ලියන්නේ බීජ ගණිතේ. ඒක සම්මතයක්. සර් රුපියල් දෙන්නට හමන්නේ නැද්ද? රුපියල් දැම්මට ගැටලුවක් නැහැ. රුපියල් මුදල්නේ ඒක ගැටලුවක් නැහැ. හා සර්. ඊළඟට රූපේ දැක්වෙන ටෙසලාකරණේ කුමන වර්ගයට අයත් වේද? ටෙසලේෂන්. මතකද? සුද්ධ ශුද්ධ ටෙසලාකරණය. ටෙසලාකරණය. ශුද්ධ ටෙසලාකරණය. එකම හැඩතලයක් පමණක් භාවිතා කර ගොඩනගන ටෙසලාකරණ ශුද්ධ ටෙසලාකරණ. 19 කුලක පාඩම. එනම් කුලකයේ මෙඩුව සටහනේ දක්වා ඇත අවයව සංගල වරහන තුල ලිවීමෙන් ඒ කුලකේ නැවත ලියන්න. ජෝන් වෙන් මතක් වෙනවා මෙයා දැන් ඔන්න අපි මේක අවයව වෙනම සංගල වරහන තුල ලියනවා. ලේසිනේ 2 4 6 8 10. කොච්චරයි? එනම් කුලකයේ මෙඩුවේ දක්වා ඇත අවයව සංගල වරහන තුල ලිවීමෙන් ඒ කුලකේ නැවත ලියන්න. අනිවාර්යයෙන්ම සංගල වරහන තුල ලියන්න ඕනේ. කියලාම තියෙනවා. නොකිව්වත් අපි සංගල වරහන තුල තමයි ලියන්න ඕනේ. පැහැදිලි? right. ලකුණු 2යි. ඊළඟට 20 වෙනි ප්‍රශ්නෙට අපි එනවා. ප්‍රශ්නාංක 20. පරිමාණය 1/500 දක්වා ඇති සිතියමක් සෙන්ටිමීටර් 3.5කින් දක්වා ඇති දිගට අදාළ සැබෑ දුර කොච්චරද කියලා අහනවා. 1/500 පුතේ. අපි මේ පරිමාණය කියව ගමු. සෙන්ටිමීටරයකින් සෙන්ටිමීටර් 500ක්. සෙන්ටිමීටර් 500ක් කියන්නේ පුතේ මීටර් 5ක්. 1 සෙන්ටිමීටරයකින් මීටර් 5ක් නිරූපණය වෙනවා. එහෙනම් අපිට ඕනේ 3.5කින් කොච්චරක්ද කියලා. 1කින් 5යි 3.5කින්. එතකොට පුතේ 3.5 අපි ගුණ කරනවා 5න්. දශමදිත අමතක කරා 35 5න් ගුණ කරා. 5 5 25යි 5 3 15යි 17යි. 175යි. දශම ස්ථාන එකක් අපි තියෙනවා. දශම ස්ථාන එකයි තියන්නේ අපි. උත්තරේ 17.5යි මීටර. ඔබේ උත්තරේ මීටර් 17.5යි. හරි?
ඔබේ 17.5 ඇවිල්ලා නැත්නම් මෙන්න මේ 5 මීටර හඳුනා ගැනීමට එකක් තියෙනවා. මෙතනටම ආවොත් ලකුණු දෙකම තියෙනවා. ඒ පිටුවෙත් ලකුණු ටික දාලා පුතාලා පළවෙනි ප්‍රශ්න පත්‍රයේ ලකුණු ටික පළවෙනි කොටස කියලා ලියලා 40න් කීයද කියලා බලන්න. 40න් කීයද කියලා බලන්න. සර් 18 වෙනි ගානේ ඒක අර්ධ ශුද්ධ ටෙසලාකරණයක් නෙමෙයිද? ඒක සමචතුරාශ්‍රය බෙදිලානේ. නෑ මෙතන ඒ පොඩයි ඉන්න අයියෝ මේක ඉන්නේ අර්ධ ශුද්ධ සමා වෙන්න මම මට මේක අර්ධ ශුද්ධ පුතේ අනේ අර්ධ ටෙසලාකරණයක් නේද? අර්ධ ශුද්ධ ටෙසලාකරණයක් හැඩතල දෙකක් තියෙනවා ත්‍රිකෝණයි සමචතුරාශ්‍රයයි ත්‍රිකෝණයයි සමචතුරාශ්‍රයයි. ඔව් මම දැක්කේ මේ ත්‍රිකෝණේ විතරයි මෙතන මේ සමචතුරාශ්‍රයේ ත්‍රිකෝණේනේ අර්ධ ශුද්ධ පුතේ හැඩතල දෙකක් භාවිතා වෙනවා. බොහොම ස්තුතියි. දැන් බලන්න මුළු ලකුණු 40න් කීයද කියලා. අපි මේ කතා කරේ ෆස්ට් පේපර් එක 2018 අපි සතියේ මැද දවසක් හරි කොහොම හරි බලමු හදාගෙන සෙකන්ඩ් පේපර් එකට සූදානම් වෙමු. පුතාලා සමහර අය හදලත් නැතුව ඇති. සමහර අය ටියුට් එකත් අරන් නැහැ තාම තියෙනවා. මේ ඒක අරගෙන සූදානම් වෙන්න. ඊට පස්සේ අපි සම්පූර්ණ දිගටම පේපර්ස් සාකච්ඡා කරගෙන යන්නේ. පුනරීක්ෂණ අභ්‍යාසයේ පුතාලා පොතේ 3 වෙනි වාර පුනරීක්ෂණ අභ්‍යාසය හදන්න මේක ඉවර වෙච්ච අය 3 වෙනි වාර පුනරීක්ෂණ අභ්‍යාසය හදාගන්න පුතේ හදලා තියාගන්න ඒකත් මම සාකච්ඡා කරනවා හරි මරස ඉස්කෝලේ පන්තියක් තියෙනවා මම දැන් හරි අපිත් දැන් අයින් වෙනවා එහෙනම් ওই විදිහට සූදානම් කරගන්න අපි මම WhatsApp group එකට දාන්නම් දවසකට කලින් අපිට පුළුවන් වුණොත් තව හවස් වරුවක් හරි අරගෙන අපි සෙකන්ඩ් පේපර් එකේ යම් කොටසක් සාකච්ඡා කරමු ලබන සතියේම වෙනකන් ඉන්නේ නැතුව හරි මම ඒක WhatsApp group එකට දාන්නම් එහෙනම් දුවල පුතාලට හැමෝටම නිරෝගීමත් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා අයිබෝවන් Thank you, sir. Okay.